දම් සිහනද නමස්කාර වේවා බුදුරුවනට සමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා දම් රුවනට සමදා සදහම් සරණ යමි නමස්කාර වේවා සංඝ රුවනට සමදා මහා සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සමදාති සරණ සරණ යමි සාදු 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 ගරුතර මහා සංඝයා වහන්සේ පින්වත්නි අද පොසොන් පොහෝ දවසේ අප සියලු දෙනා බුදුරජාණන් වහන්සේ සරණ ගිහින් ඒ උතුම් ධර්මයේ සරණ ගිහින් ශ්‍රාවක සංඝයා සරණ ගිහින් උපෝසත සීලයෙහි පිහිටලා අද දවස ප්‍රතිපත්ති පූජාවෙන් පූජා කරන්ටයි අදහස. ඒ නිසා අද දවසේ මේ ප්‍රතිපත්ති පූජාව ගැන හිතන්ට මෙහෙම. අද අපි අපට මේ ධර්මය රැගෙන මේ ලංකාද්වීපයට වැඩමවා වදාළ මිහිඳු මහරහතන් වහන්සේට උපහාර පිණිස ප්‍රතිපත්ති පූජාවෙන් පුදනවා කියලා අදිෂ්ඨාන කරගන්න. මොකද අපිට මිහිඳු මහරහතන් වහන්සේ අපට ධර්මයේ ලබා දීලා අපේ මුතුන් මුත්තන්ගේ ඒ පෙර පරම්පරාවේ රහත් පරපුරක් බිහි කරලා බොහෝ දෙනෙකුට සතර අපාය දොරටු වසලා දෙව්ලෝ බඹලොව මාර්ගයේ පෙන්නලා චතුරාර්ය සත්‍ය අවබෝධයට මාර්ගයේ පෙන්නපු ඒ මිහිඳු මහරහතන් වහන්සේට අපේ ණයගැති බව ලේසියෙන් ගෙවලා අවසන් කරන්ට බෑ. ඉතින් ඒ නිසා පිහිට ලබා ගන්නව නම් අපි යම්කිසි වෘක්ෂයකින් ගසකින් ඒ ගසටත් අපි ණයගැති. පිහිට ලබා ගන්නව නම් අපි ජල උල්පතකින් ඒ ජල උල්පතටත් ණයගැති. පිහිට ලබා ගන්න ගසෙන් පිහිට ලබාගෙන යද්දී අතු බිඳගෙන යතුත් පිහිට ලබාගෙන උල්පතකින් එතනින් යද්දී උල්පත වසාගෙන යතුත් ඒ කෙනා අසත් පුරුසයි. ඉතින් ඒ නිසා අපි අදටත් මේ පිහිට ලබා ගන්නේ මිහිඳු මහරහතන් වහන්සේ අපේ රටට වැඩම කරලා ඒ ලබා දීපු ධර්ම දායාදයයි. ඉතින් ඒ ධර්ම දායාදය ලැබූ දා පටන් අපේ ඉස්සර මුතුන් මිත්තෝ තුනුරුවන්ට ජීවිතේ පූජා කරගෙන කුසල් දහම් වඩාගෙන දානාදී පින්කම් කරගෙන සංසාරේ සතර අපායෙන් අත් මිදෙන විදියට වැඩ කළා. ඒ නිසා බොහෝ දෙනෙක් ඒ කාලේ සසරින් එතෙර වුණා. අපි අහලා තියෙනවා එක කාලයක් තිබ්බයි කියනවා අනුරාධපුරේ මිනිසුන්ට මේ වී වේලා ගන්නටත් බෑ කියනවා. ඒ තරම්ම රහතන් වහන්සේලා
ආකාශයෙන් වඩින යුගයක් තිබ්බා කියනවා. ඊළඟට ඒ කාලේ ගෙවල් දොරවල් වල වී කොටද්දි පවා අනිත්‍ය ගැන කියවෙන කවි කියේ කියා තමයි අම්මලා වී කොටලා තියෙන්නේ. මෝල්ගයින් පාරකන වී ඇටේ ඒ පොතු ගැලවිලා යනවා වගේ ඉපදෙන මිනිස්සයා ජරා මරණයෙන් පාර කනවා කියලයි ඒ කවිවල තිබුණේ. ඒවේ අර්ථමෙනෙහි කරන්ට ඒ කාලේ මිනිසුන්ට හැකියාව තිබ්බා. කාලයක් යනකොට අර්ථමෙනෙහි කරන හැකියාව නැතුව යනවා මිනිසුන්ගේ. පින්වත්නි, මේ ධර්මය අවබෝධ කරන කොටස් තුනක් බුදුරජාණන් වහන්සේ පෙන්වා දීලා තියෙනවා. මේ ධර්මය අවබෝධ කරන ප්‍රඥාවෙන් හොඳටම මේරූ කොටසට කියන්නේ උග්ගටිතඤ්ඤෝ කියලා. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ සිටිද්දී ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මය දහම් පදේ බණ පදේ ඇසෙනකොටම ආර්ථ අවබෝධ වෙලා නිකලෙස් වෙන අය, එහෙම පින මෝරපු අය හිටියා. ඒ දහම් පදේ ඇහෙනකොට අර්ථ අවබෝධ වෙලා නිකලෙස් වෙන ඒ පිරිසට කියන්නේ උග්ගටිතඤ්ඤෝ. භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ වචනේ ඇහෙනකොට කෙලෙස් වැස්ම ගැලවිලා යනවා. අවබෝධයට පත් වෙනවා, සංසාරයෙන් එතෙර වෙනවා. ඒ වගේම තව කොටසක් ඉන්නවා ප්‍රඥාව මෝරපෝ. ඒ පිරිසට බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරනවා විස්තර වශයෙන්. විස්තර වශයෙන් දහම් දෙසාගෙන යනකොට ක්‍රමක්‍රමයෙන් වැටහෙන්න ගන්නවා ඒ දහම් පදයටම හිත එකඟ වෙලා නීවරණ යටපත් වෙලා ඒ කියන්නා වූ ධර්මයේ අර්ථ වැටහෙන්න ගන්නවා. ඒ වැටහිලා මාර්ගඵල ලබනවා. ඒ පිරිසට කියනවා විපංචිතඤ්ඤෝ. විස්තර වශයෙන් කියා දෙනකොට අවබෝධ වෙන. එතකොට උග්ගටිතඤ්ඤෝ කියලා කොටසක්, ඒ කියන හොඳටම ප්‍රඥාවෙන් මෝරාගිය කොටසක් මේ බිහිසුණු භවකතරින් එතෙර වුණා. ඊළඟට ඒ වගේම ප්‍රඥාව මේරු කොටසක් මේ භයානක සංසාරයෙන් එතෙර වුණා. තුන්වෙනි කොටසට කියන්නේ නෙය්‍ය කියලා. නෙය්‍ය පිරිසත් දැන් මේ උග්ගටිතඤ්ඤෝ විපංචිතඤ්ඤෝ කියන කාගෙත් බලවත්ව තිබුණා තමන්ගේ ඇතුලේ හිතේ හැකියාවක්. ඒකට කියනවා යෝනිසෝ මානසිකාරය කියලා. බලවත්ව උපන්න යෝනිසෝ මානසිකාරය. දුර්වලෝපන්න එක නෙමෙයි. ඒ බලවත්ව උපන්න යෝනිසෝ මානසිකාරය නිසා බාහිරින් සද්ධර්ම ශ්‍රවණය ඇහෙනකොටම මේ යෝනිසෝ මානසිකාරය වැඩ කරන්න ගන්නවා. එහෙම තමයි සංසාරයෙන් එතෙර වුණේ. ඊළඟට අනිත් කොටස විපංචිතඤ්ඤෝ. විපංචිතඤ්ඤෝ ඇයත් එහෙමයි. ඊළඟ කොටස නෙය්‍ය. නෙය්‍ය පිරිස, නෙය්‍ය කියන්නේ පමුණුවා ගන්නවා. ඒත් යෝනිසෝ මනසිකාරයෙන්මයි. යම් කිසි ප්‍රමාණයකට හැලහැප්පිලි තියෙන්න පුළුවන්. හැබැයි තමන් උත්සාහයෙන් නැවත නැවත යොදවන ගතියක් ඒ යෝනිසෝ මනසිකාරයේ තියෙනවා. ඒ කියන්නේ හරකෙක් දක්කගෙන යද්දි හරකා කුඹරට පයින්නවා නම් ආයෙමත් පිටිපස්සෙන් වේවැලින් හරකට තලතලා පාරට දක්කන්න පුළුවන්කමක් අර යෝනිසෝ මනසිකාරේ තියෙන එක්කෙනාට තියෙනවා. හරකට කුඹර කන්ට දීලා ඉන්නේ. වේවැල නැත්තම් අතේ හරකා කුඹර කාගෙන කාගෙන යනවා. හරක බලාගන්න කොළුවා දන්නේ නැහැ. එතකොට හරක බලාගන්න ඉන්න කොළුවා තමයි
සිහිය වේවල තමයි යෝනිසෝ මනසිකාරය. යෝනිසෝ මනසිකාරයෙන් ගගහ තමන්ව සිත ධර්මයට ගන්නවා කුඹුරකන්ට නොදී. ආන් ඒ පිරිසට කියනවා නෙය කියලා. ඒ කියන්නේ නැවත නැවත උත්සාහ කරමින් වැටි වැටි නැගිටිමින් නැවත නැවත ධෛර්යවන්ත වෙමින් ධර්මීය කියෝ කියෝ යන පිරිස නෙය. නෙය පිරිස මේ කාලෙත් සුළු පිරිසක් ඉන්න පුළුවනි. ඔය ධර්මය අවබෝධ කරන පිරිස උග්ගටි සංඤෝ පිරිස මේ කාලේ නැහැ. බුදුරජාණන් වහන්සේගේ කාලේ ඒ මහා ප්‍රඥාවන්ත උත්තමයෝ එතෙර වුණා. විපංච තඤ්ඤය ඇත් විස්තර කරගෙන යනකොට අවබෝධ වෙන අයත් නැහැ. ඊට පස්සේ දිගටම හිටියේ නෙය කියන ගණේට අයිති වෙන පිරිසයි. එතකොට මේ නෙය කියන පිරිස අඩි වෙලා ගියාම අවබෝධ කරන්න බැරි කොටහක් ඉතුරු වෙනවා. ඒ පිරිසට කියන්නේ පදපරම කියලා. වචනය හා චූන් වෙවි ඉන්නවා. අර්ථ මෙනෙහි කරගන්න හැකියාවක් නැහැ. එක්කෝ අහන වචනේ ඇදී හොයනවා. එක්කෝ වචනේ අහලා ආපු වචනින් තමන් සතුටු වෙන්නේ කාගින්ද? එයා පස්සේ දුවනවා. අර්ථ ගන්න බෑ. ආන් ඒ පිරිස තමයි මේ කාලේ වැඩි. බුදුරජාණන් වහන්සේගේ කාලේ ඔන්න භික්ෂුන් වහන්සේලා භාග්‍යතුන් වහන්සේ බහැදකින් තරුණ පිරිසක් ඇවිල්ලා මහාන වෙනවා. මහාන වෙලා ආචාර්ය උපාධ්‍යායන් වහන්සේ හික්මෙනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ළඟට ගියාම බුදුරජාණන් වහන්සේ කියන වදාරනවා මේ විදිහට ධර්මයේ මෙනෙහි කරන්නට. ඒ කාලේ මේ පෑම් පෑන්සල් නැහෙනේ, අතේ තියාගෙන ධර්මය ඉගෙන ගත්තේ. කටින් අහන දෙයක් තමයි, කනට ඇහෙන දෙයක් තමයි. මේ විදිහට මේ ධර්මයේ පුරුදු කරන්න ගිහින් කියලා කියනවා. ධර්මයේ ගත්ත ගියා. ගිහිල්ලා ওই කැලෑරොද්දක ওই කොහේ හරි තැනක ඉඳලා අර අහපු එක මතක හිටා. මතක හිටපු දේ වටහා ගන්න මහන්සි ගන්නවා. යෝනිසෝ මනසිකාරෙන් වැටහෙනවා. ආන් ඒ පිරිස ඒ වීරිය කරද්දී ඒගොල්ලෝ නෙය වැටහෙනවා. වැටහෙන්නේ නැති පිරිසක් ඉන්නවා. ඒ අයට දහම් කරුණක් කිව්වහම ධර්ම කාරණේ වැටෙන්නේ කියන පුද්ගලයා කෙරෙහි හිත බැඳෙනවා. ඊට පස්සේ අනේ මේ ස්වාමීන් වහන්සේ අපි දිගටම ඇසුරු කරන්න ඕනේ. ධර්ම වැටහිලා නෙමෙයි මේ අහින්ද. ඒකට කියනවා පදපරම. පදපරම කියන වචනේ උතුම් කරගෙන ඉන්නවා, අර්ථය කරා යන්නේ නැහැ. එතකොට යෝනිසෝ මනසිකාරේ පදපරම කෙනාට තියෙන්නත් පුළුවනි, නොතිබෙන්නත් පුළුවනි. එතකොට පදපරම කෙනා තමයි හැම තිස්සේම වචන කියද්දී ඒකේ ඇදේ හොයන්න පටන් ගන්නවා. අයි අර්ථ අල්ලන්න හැකියාවක් නැහැ. අර්ථ කිව්වට අර්ථය අල්ලන්න හැකියාවක් නැහැ. වචන අල්ලගෙන එක්ක ඇලෙනවා, එහෙම නැත්තම් ගැටෙනවා. ওই දෙකෙන් එහා යන්න බෑ. මේ කාලේ පදපරමය වැඩි, ගොඩාක් වැඩි. එක්ක වචන අල්ලගෙන ගැටි ගැටි ඉන්නවා. අර වචනේ මේ බණේ කිව්වා මේක වැරදි, අර වචනේ කිව්වා මේක වැරදි කී කී වචනේ අල්ලගෙන හැපි හැපි ඉන්නවා වචනත් එක්ක. එහෙම නැත්තම් මේ ලස්සනට කිව්වා, ලස්සනට කිව්වා කියලා ඇලි ඇලි ඉන්නවා. ඔතනින් එහාට යන්න බෑ. එහෙමනම් අපි කැමති වුණත් නැතත් අපි ආසා කරන්න ඕනේ නෙය කෙනෙක් වෙන්නයි. නෙය කියන්නේ ධර්මයට පැමිණෙන්නා වූ කෙනෙක් වෙන්නයි. ධර්මයට පැමිණෙන්නා වූ කෙනෙක් වෙන්න ආසා කරන කෙනා ඒ විශේෂයෙන්ම ඒ කෙනාට තියෙන්න ඕනේ සුදුසුකම තමයි සතර අපායේ භය. සතර අපාය උපදින්නට
බයක් ඇතිවෙන්ට වුනේ. සතරපාය උපදින්න බයක් ඇතිවෙන්ට නම් ඉස්සෙල්ලාම ඇතිවෙන්ට ඕනේ බුදුරජාණන් වහන්සේගේ අවබෝධය හරි කියලා පැහැදීමක්. ඇයි සතරපාය ගැන කියා දුන්නේ කවුද? බුදුරජාණන් වහන්සේ නොවේ. සෝතාපන්න වුණොත් යම් කිසි කෙනෙක් ඒ කිව්වේ චතුරාර්ය සත්‍ය අවබෝධයේ පළවෙනි අවස්ථාව ඇති කරගත්තොත් සතර අපායෙන් මිදෙනවා කියලා කවුද දේශනා කළේ? භාග්‍යවතුන් වහන්සේ. එහෙනම් සතර අපායෙන් මිදෙන්න නම් මොකද්ද තියෙන්න ඕනේ? සතර අපායක් තියෙන්න ඉපාය. බුදුරජාන් වහන්සේ දේශනා කළ චතු අපායේ හිච විප්පමුත්තු චතුරාර්ය සත්‍ය අවබෝධ කරපු කෙනා සතර අපායෙන් නිදහස් කිව්වා. එහෙනම් මේ සතර අපාය ගැන ඉස්සෙල්ලාම විස්තර වශයෙන් මිනිසයන්ට අහන්න ලැබුණේ භාග්‍යවතුන් වහන්සේ නිසයි. ඊළඟට බුදුරජාණන් වහන්සේව දාලා දිව්‍ය ලෝක විස්තර, බ්‍රහ්ම ලෝක විස්තර ඒවා අහන්න ලැබුණේ බුදුරජාණන් වහන්සේ නිසයි. එතකොට මේ සංසාරයේ අපි සතර අපායේ වැටි වැටි ආපු කාණ්ඩයක්ය. සතර අපායේ වැටි වැටි හුදෙකලාවේ නොයේක් බන්ධනත් එක්ක පැටලි පැටලි ආපු අය කියලා බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් තොරව අපිට දැනගන්න කිසිම පිළිවෙලක් නැහැ. එතකොට පින්වත්නි, දැන් අපි මේ මනුස්ස ලෝකෙට ඇවිල්ලා ඉන්නවා. දැන් අපි කවුරුත් දැන් මේ ඉන්නේ මිනිස් ලෝකේ. මිනිස් ලෝකෙට අපි සමහර අය ඉන්න පුළුවන් බඹලොවින් මනුස්ස ලෝකෙට ආපු අය. සමහරු ඉන්න පුළුවන් දිව්‍ය ලෝකේ මනුස්ස ලෝකෙට ආපු අය. සමහරු ඉන්න පුළුවන් නිරයෙන් මනුස්ස ලෝකෙට ආපු අය. නිරේ පැහිලා පැහිලා කර්ම අවසන් වෙලා එක්ක තව ඉතුරු වෙලා තියෙද්දි කර්ම විදින්ට වෙන විපාකයක් මත වෙලා පින් විපාකයක් මනුස්ස ලෝකෙට ආපු අය. එහෙම නැත්තම් ඉන්න පුළුවනි ප්‍රේත ලෝකේ, නැත්තම් තිරිසන් අපාය ඉඳලා මනුස්ස ලෝකෙට ආපු අය. තිරිසන් ලෝකේ දුක් විඳලා ආතරමගදී ආය පිනක් මත වෙලා මනුස්ස ලෝකෙට ආපු අය. ඊළඟට ඉන්න පුළුවන් ප්‍රේත ලෝකේ පෙරේතයන් අතර ඉඳලා මනුස්ස ලෝකෙට ආපු අය. එහෙම නැත්නම් ඉන්න පුළුවන් අසුරයන් අතර ඉඳලා මනුස්ස ලෝකෙට ආපු අය. එතකොට එහෙනම් මේ මනුස්ස ලෝකේ අපි මේ දැන් මිනිස්සු වශයෙන් මේ එකට වාසය කළාට එක එක ලෝකවලින් ආපු අය. දැන් මේ ලෝකේ ආවට පස්සේ අපි දැන් ඔන්න අපි කියමු තරුණ ජෝඩුවක් විවාහ වුණා. ඔන්න දරුවෙක් ලැබුණා. දරුවා ලැබුණාට පස්සේ යාට දැන් ඔන්න නෑදෑයෝ ඉන්නවා. අම්මා ඉන්නවා, තාත්තා ඉන්නවා, අම්මගේ පැත්තේ ඥාතින් ඉන්නවා, තාත්තගේ පැත්තේ ඥාතින් ඉන්නවා. දැන් මේ දරුවා ඉස්කෝලේ යනවා. ඔන්න යාළුවෝ ගොඩක් හම්බ වෙනවා. ඔන්න තවත් බැඳීමක් ඇති වෙනවා යාළුවන්ට. ඊට පස්සේ මේ දරුවා තරුණ වයසට පත් වෙලා තවත් උසස් අධ්‍යාපනයට යනවා. තවත් යාළුවෝ සෙට් වෙනවා. ඔන්න ඊට පස්සේ මේ දරුවා විවාහ වෙනවා. ඔන්න තවත් නෑදෑ පිරිස සම්බන්ධ වැඩි වෙනවා. ඊට පස්සේ ඔන්න එකපාරට මේ දරුවා වෙච්ච දෙයක් නැතු වෙනවා. ඊට පස්සේ අර නෑදෑයෝයි පවුලේ කට්ටියයි මොකද කරන්නේ? හොයන්න පටන් ගන්නවා. හෝගාලා මෙයා හිටියා, මේ කඩේ ගියා, බඩුගේන්ට ගියා, ආවේ නැහැ. ඔන්න හොයන්ට ගන්නවා. හොයලා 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 හොයනවා, ශාස්ත්‍ර පොළවල් වල යනවා, ඊළඟට පොලිසිය වලට ගිහිල්ලා දැනුම් දෙනවා, රේඩියෝ එකේ දානවා, අසවලා නැති වුණා හොයා දෙන්න කියලා. ඔන්න ඊට පස්සේ ආරංචි වෙනවා, අන්න අසවල් තැන මැරිලා ඉන්නවා කියලා.
ඊට පස්සේ ඔන්න අඬා අඬා අපි අරගෙන ඉන්නේ මොකද්ද? මృత ශරීරේ හිත නැහැ. එතකොට අපිට හිත ගියේ තැන හොයාගන්න විඥානේ කොහාටද ගියේ කියලා හොයාගන්න බෑ. ඊට පස්සේ අපි මොකද කරන්නේ? යාගේ ඉතුරු වෙච්ච ශරීර කූඩුව රූපස්කන්ධ විතරක් දාලා ගිහිල්ලා. ඊට පස්සේ අපිට දැන් වෙන පන්නන්ට දෙයක් දන්නේ නැහැනේ අපි. විඥානේ පස්සේ පන්නගෙන යන්න අපිට බෑ නෝවේ. අපි මොකද කරන්නේ? අර මృత ශාරීරියේ අඬා අඬා අරගෙන ඇවිල්ලා ඕකේ එක්ක වලලා දානවා, එක්ක පුච්චලා දානවා. ඔතනින් ඒ කතන්දරේ ඉවරයි. මනුස්ස ලෝකේ විස්තරය. ඊට දැන් අපි ගමු ඔන්න ප්‍රේත ලෝකේ කෙනෙක් උපදිනවා. ප්‍රේත ලෝකේ උපන්නාට පස්සෙත් ඥාතින් ඉන්නවා. ඥාතින් ඉන්න ප්‍රේත ලෝකේ අම්මලා, අප්පච්චිලා, බිරිඳලා, දරුවෝ, නෑදෑයෝ ගොඩාක් ප්‍රේත ලෝකෙත් හැදෙනවා. ඔන්න ප්‍රේත ලෝකේ හිටපු එක්කෙනෙක් ප්‍රේත ලෝකෙන් චුත වෙනවා. චුත වුණාට පස්සේ ප්‍රේතයෝ කතා වෙනවා, අසවල් කෙනා අපි ළඟ හිටියා, උන්දේ නෑ නොවැ හොයාපල්ලා කියලා හොයනෝ හොයනවා. දැන් හොයනකොට ඕන් මනුස්ස ලෝකේ ඉන්නවා. දැන් අර ප්‍රේතයෝ ටික බැල්ම හිලාන ඉන්නේ නැද්ද? මේ අපේ ඥාතියා කියලා බැල්ම හිලාගෙන ඉන්නේ. අසුර ලෝකයේ කෙනෙක් ඔන්න ඉන්නවා. අසුරයන්ට සේවා කර කර ඉඳලා ඔන්න බැඳීම් හට ගන්නවා. අපි කියමු ඔන්න අසුර ලෝකේ ඉන්නවා අම්මා කෙනෙකුයි දුවෙක්ුයි. ඔන්න දුව චුත වෙනවා. අම්මා දැන් අසුර අම්මා හැම තැනම හොය හොය යනවා. ඒගොල්ලන්ට පේනවා උපන්න තැන. මිනිසුන්ටයි පේන්නේ නැත්තේ. ඕන්න බැලින්නම් දුව ඉපදිලා මනුස්ස ලෝකේ. අර අසුර කෙනා බැල්ම හිලාගෙන ඉන්නවා. මොකෙටද ඉන්නේ? අර ප්‍රේත කියලා බැල්ම හිලාගෙන ඉන්නේ මොකටද? මැරෙනකම් බලාගෙන ඉන්නවා ආයි ප්‍රේත ලෝකෙට ඇදලා ගන්නට. අසුර කෙනා බලාගෙන ඉන්නවා මිනිස්සයා මැරෙනකම් අසුර ලෝකෙට ඇදගෙන ඇදලා ගන්නට. තිරිසන් ලෝකේ ඔන්න කෙනෙක් උපදිනවා. ඉපදිලා උන්න නෑදෑ ගොඩක් හැදෙනවා තිරිසන් ලෝකෙත්. මැරෙනවා. තිරිසනුන්ට තේරෙන්නේ ගානක් නෑ ඒක තිරිසනුන්ට. තිරිසන්නු පන්නන්නේ. නිරේ උපදිනවා කෙනෙක්. නිරේ උපදිලා නිරේ විඳ විඳ ඉන්න අතරේ චුත වෙනවා. එතකොට නිරේ ඉන්නේ අනිත්‍යයි කියනවා. අනේ අන්තන් එක්කෙනෙක් චුත වෙලා ගියා. එයා ගීතන හොයන්ට බෑ. මේ දුක විඳ විඳ ඉන්නේ නිරේ මිනිස් නිරසත්තු. ඒක හොයන්ට බෑ. එහෙනම් පන්නනවා මිනිස්යන්ව ලෝක දෙකකින්. මොකද්ද ඒ ලෝක දෙක? ප්‍රේත ලෝකෙන් පන්නගෙන එනවා මිනිස්යාව. ඊළඟට අසුර ලෝකෙන් පන්නන් එනවා. දිව්‍ය ලෝකෙන් මිනිස්සු ඔන්න දිව්‍ය ලෝකෙන් දෙද්දී කෙනෙක් දිව්‍ය ලෝකෙන් චුත වෙනවා. දෙවිවරු පන්නන් එන්නේ. දෙවිවරු කියමියා ඔන්න උදේ මල් නිලනලා හිටියා පේන්ට නැහැ. අනිත් දෙවිවරු කියනවා කොහේ හරි යන්න ඇති. ඔච්චරයි. දෙවිවරු වෙන්නේ නැහැ යා පන්නගෙන. බ්‍රහ්ම ලෝකයේ කෙනෙක් වාසය කරනවා බඹලෝ. බඹලෝ ඉඳලා බ්‍රහ්ම ලෝකෙන් චුත වෙනවා. බ්‍රහ්ම ලෝකෙන් චුත වෙලා ඔන්න මනුස්ස ලෝකෙට එනවා. බ්‍රහ්මයෝ එන්නේ නැහැ මේ හොයාගෙන. ඇයි? හේතුව ආවිස ගොඩාක් තියෙනවා. දිවේ ලෝකෙන් චුත වෙච්ච එක්කෙනා ගැන අනිත් දෙවිවරු කියහා අපි කෑම ටිකක් කාලා එහෙනම් ඉමින් බලමුක මෙයා ඉන්නේ කොහෙද කියලා. දෙවිවරු එහෙ කෑම කාලා ඉවරකට මෙහි එයා ඉපදිලා මැරිලා අපායත් ගිහිල්ලා. එච්චරට ඒ කාලේ දීර්ඝයි. මනුස්ස ලෝකේ ඒකටම සෙට් වෙන්න තියෙනවා නෝ යන්ත්‍ර මන්ත්‍ර හදි හුණියන් ගුරුකම්. ඒ ඔක්කොටම බැඳි වැදී ඉන්නේ පිරිතයොයි අසුරයොයි. වෙන කවුරුවත් ඉන්නේ නැහැ. දෙවිවරු ඉන්නේ නැහැ.
දෙවිවරු වෙන්නේ නැහැ. දැන් මෙහි ඉන්න මනුස්සයාට പ്രേත ලෝකේ ඉඳලා ඇවිල්ලා නම් අසුර ලෝකේ ඉඳලා මනුස්ස ලෝකේ ඇවිල්ලා නම් පොඩ්ඩක් තරහ ගියත් මතක් වෙන්නේ හුණීමක් කරන්නට. ඒ මොන ගතිය දෙන්නේ? අසුර ගතිය එනවා. ඊළඟට එනවා පලිගන්ට කොඩිවින කරන්නට හිතෙනවා. പ്രേත ගතිය එනවා. ඊට පස්සේ හොරාට යනවා ඉබඳු තැනකට. මූණට පෙන්නන්නේ නැහැ. මූණට හොඳට පවුඩර් ගාගෙන සුදු ඇඳගෙන මල්වට්ටි අතට යන්න ඉන්නේ. ඒ වෙස් මූණ. ඇතුලේ තියෙන්නේ අරක. හොරාට ගිහිල්ලා කොඩිවිනේ කරනවා. හා මේවා වෙනවාද නැද්ද? ඒක තමයි වෙන්නේ. හොරාට ගිහිල්ලා අණවින කොඩිවින කරනවා. කාටාරි හිත බැඳෙනවා. අසුර ලෝකෙන් ආපු එක්කෙනාට අර අසුර ගතිය එනවා. අනේ මෙයාට ඉනාවක් දෙන්න ඇත්නම් ඕන් ඉනා මතුරලා දෙනවා. බන්දලා තියාගන්න ඕන්. ওই ලක්ෂණේ අද මනුස්ස ලෝකේ බහුල වශයෙන් තියෙනවද නැද්ද? බහුල වශයෙන් තියෙනවා. ලේසියට පලිගැනීමට කරන්නේ හදිහුණියම් කරන එක. අණුවින කොඩිවින කරන එක. කතාවට කියන්නේ මොන පිස්සුද වුවා? කොහෙද තියෙන්නේ වුවා? කියලා කතාවෙන් කියනවා. ක්‍රියාවෙන් ඔක්කොම යන්නේ ඉහළ ඉඳලා පහළටම. හැමතැනම තියෙන්නේ අණුවින කොඩිවින හදිහුණියම්. අපි බෞද්ධයෝ කියනවා. කතාවෙන්. ක්‍රියාවෙන් කවුද? අසුරයෝ. ප්‍රීතියෝ. ආනිබඳු අය පදපරම. පදපරම කියන්නේ මොකද්ද? ධර්මයේ අහනවා. ආර්ථයෙන් වැඩක් නැහැ. ආර්ථයේ සෙවිල්ලෙන් වැඩක් නැහැ. වචනේ ළඟ නැවතිලා ඉන්නවා. වචනේ ළඟ නැවතිලා වචන මතකත් තියාගෙන ඉන්නවා. හොඳට කරුණු කාරණා මතකයි. රසට කියන්නත් පුළුවනි. හැබැයි අර්ථ වැටහෙන්නේ නැහැ. අර්ථ වැටහෙන්නේ ගුණයක් එක්කයි. කාලය තිස්සේ මම ඔබට දැන් මෑත කාලේ කියන උනේ ගුණයක් අවශ්‍යයි කිය කිය. අර්ථ වැටහෙන්නේ ගුණයක් එක්කයි. ඉවසීම කියන ගුණේ තිබුණොත්, නොවැල්ම කියන ගුණේ තිබුණොත්, කෙලෙහි ගුණී තිබුණොත් ආර්ථ වැටහෙන්ට උදව් වෙන්නේ ඉව්වා. ඒවා නැතුව ආර්ථ වැටහෙනවා කියනවනම් ඒක වෙන එකක් වෙන්න ඇති. බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මෙන් නෙමෙයි. සාමාන්‍ය ලස්සනට කියන්න පුළුවන් වෙන්න පුළුවන් කෙනෙකුට ලස්සනට වැඩදදා හැඩ කර කර කාරණා කියන්න පුළුවන් හැකියාව තිබේවි. ඒක අවබෝධයේ ලකුණක් නෙමෙයි. අවබෝධයේ ලකුණ ගුණීමයි. එතකොට මේ කාලේ මිනිස්යාට අමාරු මොකක්ද? ගුණවත් වීමයි. ගුණවත් වීම අමාරුයි කියන්නේ නෙය අය නැහැ කියන එකයි. පාඩම් හිටින්න පුළුවනි. කරුණ හොඳට කියන්නත් පුළුවනි. හැබැයි පදපරම කොහොමද පදපරමයි කියලා හොයාගන්නේ? කාලයක් කැවෑමෙන් තේරෙනවා ගුණේ නැහැ කියලා. ගුණේ නැති වෙච්ච ගමන් අවබෝධ කරන්න පුළුවන් මෙයා නෙය කෙනෙක් නෙමෙයි, මෙයා පදපරම කියලා. නෙය කෙනාට ගුණයක් එක්ක තියෙන්නේ. අර්ථය වැටහෙනවනේ. අර්ථය තියෙන ගුණයක් එක්කයි. ධර්මයේ අර්ථය තියෙන්නේ ගුණයක් එක්ක. ධර්මයේ අර්ථය තියෙන්නේ මාන්නෙත් එක්ක නෙමෙයි. ධර්මයේ අර්ථය තියෙන්නේ තමාව හුවා දක්වා ගැනීම එක්ක නෙමෙයි. ධර්මයේ අර්ථය තියෙන්නේ අනුන් හිලා දැකීම එක්ක නෙමෙයි. ධර්මයේ අර්ථය තියෙන්නේ ඉවසීම එක්ක. ධර්මයේ අර්ථය තියෙන්නේ කරුණාවත් එක්ක. ධර්මයේ අර්ථය තියෙන්නේ නොඇලීමත් එක්ක, විරාගයත් එක්ක. ධර්මයේ අර්ථය තියෙන්නේ කීකරුකමත් එක්ක. ධර්මයේ අර්ථය තියෙන්නේ නොවැලීමත් එක්ක, තරහ නැතිකමත් එක්ක. මේ වගේ ගුණවන්තකමත් එක්කයි
අර්ථ තියෙන්නේ. මාන්නෙත් එක්ක, උඩුගුකමත් එක්ක, අකීකරුකමත් එක්ක, එකට එක කිරීමත් එක්ක තියෙන්නේ වචන විතරයි, අර්ථ නැහැ. එතකොට ඒ අර්ථ නැති දේවල් අර්ථේ ගන්න බැරුව වචන ජීවිතේ තියෙනකම්ම කතා කර කර හිටියත් අර්ථේ යන්නේ නැහැ අර ගුණේ නැත්තම්. ඒකයි මං කිව්වේ පොඩ්ඩක් යහම යම වෙනකට අණවින්න කොඩිවින්න හදි හූනියන් ඉනා පණ ඕවා පස්සේ තමයි යන්නේ. ඒ මොකද හේතුව? පදපරම. ඉතින් මේ අනතුරුදායක රටාවෙන් මිදෙනවා කියන එක ලේසි නෑ. ඕන් ඊට පස්සේ ඒ අසුර පුරුදු මතුවෙලා, ප්‍රේත පුරුදු මතුවෙලා එක එක්කෙනාට අණවින කරනවා, හදි හූනියන් කරනවා, කොඩිවින කරනවා, ඉනා බන්ධනවා. මේ ඔක්කෝම කර කර කාගෙන්දේ උදව් ගන්නේ? අසුරයින්ගෙන්, ප්‍රේතයන්ගෙන් උදව් ගන්නේ. ඊට පස්සේ මිනිස්සුන් මිනිස්සුෙකුට උදව්වක් දුන්නා වගේ නෙමෙයි. සාමාන්‍යයෙන් අපි ගත්තොත් මිනිස්සු ඉන්නවා, මිනිස්සුෙකුගෙන් උදව්වක් ඉල්ලනවා. ඒ මිනිස්සයා උදව්ව කළා, එයාව අතාරිනවා. එයාව අතාරිනවා. ඔන්න දැන් මං උදව් කළා, ඔයා ඔන්න දැන් ජීවත් වෙන්න කියලා. අමනුස්සයෙන් උදව් ගත්තට අමනුස්සයා අතාරින්නේ නැහැ. ආ, ඔබට ගෙදර නඩුව දිනන්ට මං උදව් කළා. අසවල් දී කරන්නට මං උදව් කළා. විභාගේ පාස් කරන්නට මං උදව් කළා. ඒවටත් උදව් ගන්න ඕනේ දැන් භූතෙන්ගෙන්. කසාද බන්දලා දෙන්න, බන්දලා දෙන්න ඉනාවට මං උදව් කළා, යාළු කරලා දෙන්න. ඔහොම කරලා මරණාසන්න වෙනකොට, මරණාසන්න වෙනවා කියන්නේ මොකද්ද පින්වත්නි? මනුස්ස ලෝකේ දොරටු අපිට වැහෙනවා. දැන් මනුස්ස ලෝකේ දැන් අපිට දොරටු ඇරිලා තියෙනවානේ මේ වෙලාවේ. මොනවද මනුස්ස ලෝකේ ඇරිච්ච දොරටු? S2 මිනිස් ලෝකට ඇරිච්ච දොරටුවක්, කන්දික මිනිස් ලෝකට ඇරිච්ච දොරටුවක්, නාසී මනුස්ස ලෝකට ඇරිච්ච දොරටුවක්, දිව මනුස්ස ලෝකට ඇරිච්ච දොරටුවක්, ශරීරී මනුස්ස ලෝකට ඇරිච්ච දොරටුවක්, හිත. මේ දොරටු එක එක වැහිගෙන යෑම තමයි මරණය කියන්නේ. මේ මනුස්ස ලෝකයේ දොරටු වැහිගෙන යනවා. වැහිගෙන ගිහිල්ලා දොරටු වැහිච්ච ගමන් මනුස්ස ශරීරේ රැඳින්න බෑ විඥාණයට. ඊට පස්සේ විඥාණය චුත වෙනකොට පට පට ගාලා ඕන් අනිත් ලෝකවල දොරටු ඇරෙන්න ගන්නවා. ආත්මයක් නෑ තමන්ව හසුරුවන්ට. ආත්මයක් නෑ මේකේ හසුරුවන්ට. හසුරුවන්ට ආත්මයක් නෑ. මාගේ විඥානයේ මෙතනින් යන්ට, මාගේ විඥානයේ මෙතනින් පිටත් වෙන්න කියලා ආත්මයක් නෑ. එතකොට මොකද වෙන්නේ? කර්මාණු රූපව අර විඥානයේ තල්ලු වෙලා යනවා. එක්කෝ ආයෙමත් දැන් මේ දොරටු වැහෙනකොටම උදව් ලැබූ අසුරයෝ බලාගෙන ඉන්නවා. ආ, වරින් මගේ ළඟට කියනවා. ඇයි මුලින් භක්තිමත් උදව් ඉල්ලලානේ? පටගාල භක්තිය පිහිටන වහන් අරයයි මට කතා කරන්න කියලා. යනවා ඊට පස්සේ. ඊ වැඩ කරපන්කො ගිහිල්ලා දේවාලවල ඊට පස්සේ. 16 වෙලා. එහෙම නැත්තම් ප්‍රේත ලෝකවල ඇදලා ගන්නවා. පෙනී හිටිනව ඥාති ටික. වරින් මගේ ළඟට කියලා. ඊට පස්සේ මොකද වෙන්නේ? එයා එක්ක ප්‍රේත ලෝකේ, එක්ක භූත ලෝකේ, එහෙම නැත්තම් විඥානීය චුත වෙනකට ඇරෙනවා ලෝකයක්, තිරිසන් ලෝකේ. එක්ක එයා තිරිසන් ලෝකේ, එහෙම නැත්තම් එයා නිරේ. ආන් ඒ විදිහට තමයි යන්නේ. මේ ගැන කියවෙන සංවේගජනක කතාවක් ඔබට අද අපි කියා දෙන්න යන්නේ. ඔබ දන්නවා බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙලා 69ක් රහතන් වහන්සේලා බිහි වෙච්ච වෙලාවේ, ඒ රහතන් වහන්සේලා
ධර්මයේ දේශනා කරන්න කියලා පිටත් කරලා උරුවෙල් ජනපදයට වැඩියා. උරුවෙල් ජනපදයේදී උන්වහන්සේ ප්‍රාතිහාර්ය පාල දමණය කළා තුම්බෑ ජටිලයන්ව. බෑ කිව්වේ සහෝදර. තුම්බෑ කිව්වේ තුන් සහෝදර. බහතික කියන වචන බෑ කියන්නේ සිංහලෙන්. එතකොට තුම්බෑ ජටිලයන් ප්‍රධාන දහසක් ජටිලයන් දමණය කරලා ඒ පිරිස පැවිදි කරලා ඊට පස්සේ ඒ පිරිස ගයාසීරිසට එක්කන් ගිහිලා ගයාසීරිසේදී දේශනාවක් කළා. ඒ දේශනාවේ නම ආදිත්ත පරියාය සූත්‍රය. ඒ දේශනා කරපු වෙලාවේ මේ ඒ දේශනාවේ කොහොම තේරෙන්නේ නැද්ද බුදුරජාණන් වහන්සේ ඒ දේශනාවේ සාමාන්‍ය අර්ථය තමයි ඒක කියන්නේ මේ ගිනි ගන්නවා කියලා. කෙලෙස් ගින්නෙන් මේ ආයතන හය ගිනි ගන්නවා, මේ ගින්න නිවා ගනින් කියලා කියන්නේ. කියපු ගමන් ඒ පිරිස ගින්න නිවා ගත්තා. රහත් ඵලයට පත් වුණා, රහතන් වහන්සේලා වුණා. ඔබ දන්නවා සත්බුදුරජාණන් වහන්සේලා ගැන, බුදුරජාණන් වහන්සේලා හත් නමක් ගැන. ඒ තමයි විපස්සී, සිඛී, වෙස්සබූ, කකුසඳ, කෝණාගමන, කාශ්‍යප, ගෞතම කියන බුදුරජාණන් වහන්සේලා හත් නම. ඒ විපස්සී බුදුරජාණන් වහන්සේට කලින් පහළ වෙච්ච බුදුරජාණන් වහන්සේගේ නම තමයි පුස්ස. පුස්ස බුදුරජාණන් වහන්සේ. පුස්ස බුදුරජාණන් වහන්සේගේ කාලේ දඹදිව කාසි කියලා නගරයක් තිබ්බා. මොකක්ද ඒ නගරේ නම? කාසි. ඒ කාසි නගරේ හිටිය රජුරුවන්ගේ නම තමයි ජයසේන. ඒ රජුරුවන්ගේ දේවින්නාංශගේ නම තමයි සිරිමා. එතකොට සිරිමා කියන දේවින්නාංශේ ජයසේන කියන රජුරුවයි තමයි කාසි රාජධානී අධිපති. ඒ සිරිමා කියන දේවින්නාංශයේ කුසේ තමයි මේ පුස්ස කියන බෝධිසත්වය උපන්නේ. කාසි කියන රාජධානී ඒ ජයසේන රජුරුවන්ට දාව සිරිමා බිසවුන් වහන්සේගේ කුසේ උපන්නා පුස්ස බෝධිසත්වයෝ. ඒ පුස්ස බෝධිසත්වයෝ අභිනිෂ්ක්‍රමණය කරලා ඔන්න සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. පත් වුණාට පස්සේ ජයසේන කියන රජුරුවෝ මෙහෙම කල්පනා කළා. සම්බුද්ධත්වයට පත් වුණත් මම පුතා නොවේ. ඒ නිසා තාත්තා කෙනෙක් පුතාට සලකන්න ඕනේ කියලා දැන් ඇයි රජ රාජකුමාරයන් මේ පැවිදි සම්බුද්ධත්වයට පත් වුණේ? කාටවත්ම දාන ආදී උපස්ථාන කරන්නට නොදී රජුරෝ අර සම්බුදු රජාණන් වහන්සේවයි භික්ෂු සංඝයාවයි ලං කරගෙන තමන්ම දානමාන දී උපස්ථාන කරන්නට ගත්තා. මගේ බුදුරජාණන් වහන්සේ මගේය, ධර්මයත් මගේය, ශ්‍රාවක සංඝයාත් මගේ කියලා උපස්ථාන කරන්නට ගත්තා. ඔය අතරේ ඒ රජුරුවන්ගේ ඔය සිරිමා බිසවගේ පුත්‍රයා තමයි පුස්ස බුදුරජාණන් වහන්සේ. රජුරුවන්ට තව බිසවක් හිටියා. ඒ බිසවට හිටියා පුත් කුමාරවරු 3 දෙනි. එතකොට දෙවනි බිසවගේ පුත් කුමාරවරු 3 දෙනෙක් හිටියා. දැන් මේ පුත් කුමාරවරු 3 දෙනා කතා වුණා. හරි වැඩි නෝ දැන් බුදුරජාණන් වහන්සේව අල්ලගෙන බුදු කෙනෙක් පහළ වෙන්නේ සියලු ලෝක සත්වයාට හිතසුව පිණිස, හැමෝටම උපකාරී වෙන්නයි. දැන් අපේ පියා මේ අපටවත් දානියක් දෙන්න අවසර දෙන්නේ නැහැ නේ. දැන් මොකද ඒ කරන්නේ කියලා අර සහෝදරු 3 දෙනා කතා වුණා. කතා වෙලා කිව්වා අපි මේකට උපායක් කරමු. අපි පිටස්තර පළාතක, ඈත පළාතක කැරල්ල පටන් ගමු කිව්වා. එතකොට ඔන්න ටික දවසක් ගිය ඔන්න කැරල්ල පටන් ගත්තා. ඔන්න දැන් රජුරුවන්ට ආරංචි වුණා කැරල්ලක් කියලා. දැන් රජුරුවන්ට යන්න විදියක් නැහැ. රජුරුව බුද්ධ උපස්ථානෙ. රජුරුව අර පුත් කුමාරවරු 3 දෙනාට කතා කළා. කතා කරලා කිව්වා පුතේ අන්න භයානක කැරල්ලක් හට අරගෙන ඈත පළාතක ඔයාලා ගිහිල්ලා මේ කැරල්ල සංසිඳවලා එන්න කිව්වා. දැන් මේ කැරල්ල ඇතිකලේ කවුද? මේ පුතා ළමයි. ඊරසේ මේගොල්ලෝ ගියා. ගිහිල්ලා කැරල්ල සංසිඳවලා ඇවිල්ලා කිව්වා
අපේ රජුරුවන් වහන්සේ අපි කැරැල්ල සංසිඳෙව්වා කියලා. දැන් රජුරුවන් හරි සතුටුයි. හරි යගේ දරුවනි නුඹලා ගිහින් එක රැයිම කැරැල්ල සංසිඳලා උඹලා හරි හපන්නු. ඉල්ලන වරයක් දෙන්නම් කැමති එකක් ඉල්ලාපන් කිව්වා. එතකොට කිව්වා පියාණන් වහන්සේ පිය රජුරුවන් වහන්සේ අපට වෙනත් වර එපා. අපට ඕනේ බුදුරජාණන් වහන්සේට උපස්ථාන කරන්නට කිව්වා. එතකොට රජුරුව කිව්වා ඒක දෙන්න බෑ. නුඹලා වෙන ඕන වරයක් ඉල්ලහන් කිව්වා. අපිට වෙන එක වරයක්වත් එපා. අපි බුදුරජාණන් වහන්සේ උපස්ථාන කරන්නටමයි අපිට ඕනේ කිව්වා. ඊට පස්සේ රජුරුව කිව්වා එහෙනම් කාලයක් ගණන් කිව්වා ඒකට. කියලා කිව්වා එහෙනම් අපිට දෙන්න කිව්වා අවුරුදු 7ක් උපස්ථාන කරන්නට. බෑ කිව්වා. එහෙනම් අවුරුදු 6ක් දෙන්න කිව්වා. ඒත් බෑ කිව්වා. එහෙනම් අවුරුදු 5ක් දෙන්න කිව්වා. ඒත් බෑ කිව්වා. අඩු කරගෙන ඇවිල්ලා කිව්වා ඊට පස්සේ එහෙනම් අඩු ගානේ අපිට මාස 3ක් දෙන්න කිව්වා. රජුට කිව්වා හා හොඳයි එහෙනම් උඹලට මාස 3ක් දෙන්නම් කිව්වා. ඊට පස්සේ මේගොල්ලෝ මේ පුත් කුමාරු 3 දෙනා ගිහිල්ලා කිව්වා ස්වාමීනි බුදුරජාණන් වහන්සේට පුස්ස බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා කිව්වා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අපි මාස 3ක් උපස්ථාන කරන්න කැමතියි. ඒ නිසා මේ මාස 3 අපි ඉන්න පළාතේ වස්වසන්ට වඩින්ට කියලා ඔන්න බුදුරජාණන් වහන්සේටයි භික්ෂුන් වහන්සේලාටයි ආරාධනා කළා. ඊට පස්සේ ඒ පුත් කුමාරවරුන්ගේ ජනපදයක් තියෙනවා. ඒගොල්ලන්ගේ අයබදු ලබන ඒගොල්ලන්ට අයබදු දෙන ඒ ජනපදයේ ඉන්න නියුක්ත පුරුෂයා. නියුක්ත පුරුෂයා කියන්නේ ඒ ජනපදයේ පාලනය කරන පත් කරපු ප්‍රධානියා. එයාට පණිවිඩයක් යවුවා පින්වත මිත්‍රය අපි බුදුරජාණන් වහන්සේට 3 මාසයක් උපස්ථාන කරන්න ඕනේ. මේ වෙනින් විහාරයේ දානශාලා සක්මන් මළු ආදී ඉක්මනට ලෑස්ති කරන්න කිව්වා. ඕන්න දැන් ඉතින් එයත් මේ සියලු උපකරණ අරගෙන ගිහිල්ලා ඉක්මනින් විහාර හදලා සක්මන් මළු හදලා දම් පොළවල් හදලා දැන් ඕන්න ලෑස්ති කළා. ඊට පස්සේ මේගොල්ලන්ට ඉන්නවා උපස්ථා මේ සහෝදරය 3 දෙනාට ඉන්නවා සේවකයෝ 1000ක්. කීයක් ඉන්නවද සේවකයෝ? 1000ක් ඉන්නවා. ඉතින් මේගොල්ලොත් මේ කසාවත් ගිහි වස්ත්‍ර අයින් කළා. මේගොල්ලොත් කහපාට වස්ත්‍ර පුරවාගෙන මාස 3ක්ම බුදුරජාණන් වහන්සේට ඔන්න මනාකොට උපස්ථාන කරනවා. මනාකොට උපස්ථාන කරද්දී ඒ ගමේ ඉන්නවා භාණ්ඩාගාරිකයෙක්. ඒ කිව්වේ ඒ ආදායම් ඔක්කොම එකතු කරලා තැන්පත් කරන මිනිස්සේ. එයයි එයාගේ හාමිනේ, එයාගේ නෝනයි මේ දෙන්නත් මේ දානෙට හවුල් වුණා. භාණ්ඩාගාරිකයි භාණ්ඩාගාරිකගේ බිරිඳයි. අනේ කොච්චර ලොකු දෙයක්ද මේ අපිට මේ පින්කම් කරගන්න ලැබීම කියලා ඒ දෙන්නත් හවුල් වුණා. හවුල් වෙලා ඔන්න දැන් දානි දීගෙන යනවා. අර නියුක්ත පුරුෂයා ඉන්නෝනේ අර ප්‍රධාන වැඩේ පවර්පුවේ කෙනා. එයාගේ සේවක පිරිස ඉන්නවා 11000ක්. ඒ 11000 මේ දානෙට හවුල් කරගත්තා. හවුල් කරගත්තම ඕකි කවුරුරි ඉඳලා තියෙනවා කඩා කප්පල් කාරියෙක්. මොකද කළේ? මේකේ තියෙන ලස්සන වචනයක්. තත්ත කේචි ජානපදා පටිහත චිත්තා අහේසුන්. මේ වැඩේට තිබිච්ච සිත බිඳෙව්වා. මහලොකුට මේ දාන දෙන්න යන්නේ වෙන ප්‍රශ්න කොච්චර රටේ ප්‍රශ්න තියාගෙනද? මේ කොච්චර දේ දුප්පත් මිනිසුන්ට කෙවල් හදලා දෙන්න පුළුවන්, අරක කළා දෙන්න පුළුවන්, අදත් ඉන්නවනේ එහෙම කියන අය. දුප්පත් දැන් මේ විහාරය හදන කාලේ ඒ වගේ හරියට ගැරහෙව්වා. දුප්පත් මිනිසුන්ට කෙවල් හදලා දෙන්න පුළුවන්, ඉන්න තැන් හදලා දෙන්න පුළුවන්, කණ්ඩ පොඬ දෙන්න පුළුවන්, මේ විහාරයල් හදනවා කිය කී අදත් අපහාස කරන අය ඉන්නවා. ඒ වගේ මේ අපහාස කරන්න ගත්තා දානෙට. ඒක අපහාසය අනුමෝදන් වුණා කොටසක්. ඒක හරි කියලා ඒ පිරිස කී දහද්ද? 11000ක්. එයාර නියුක්ත පුරුෂයා මෙහෙවපු කාණ්ඩායමට අයිති පිරිස. ඒගොල්ල මොකද කළේ? දිනාපු දානේ
සංඝයාට වෙන් කරපුවා, බුදුරජාණන් වහන්සේට වෙන් කරපුවා, සිල්වතුන්ට වෙන් කරපුවා. හංග හංග තමන් කෑවා, හොරෙන් ගෙවල් වලට ඇද්දා, තමන්ගේ දරුවන්ට දුන්නා. මේ දානෙට හදන දේවා හොරෙන් ඔතාගෙන මල්ලි දාගෙන ගියා. අන්තිමට මොකද වුණේ? එහෙම කළා දැන් මේගොල්ලන්ට දානෙ දෙනවට තරහයි. දැන් මොකද කළේ? දවසක් ඉබේ හටගත් විදිහට දානශාලාවට ගිනි තිබ්බා. අයියෝ අපි කොහොමද දානෙ දෙන්නේ, මේක ගිනි අවුලුන නොවැ කියලා. එතකොට දම්පොළත් ගිනි ගත්තා. දැන් බඩමුට්ටි එවනවා, හාල් එවනවා, පොල් එවනවා, සීනි තේ කොළ එවනවා, ඊළඟට පරිප්පු එවනවා, තුන පහ කුඩිය එවනවා. මේ නෑ උස්සල. අදත් මේවා වෙන්නේ නැද්ද? ඕන අපිට ආරංචි වෙනවා ගම් වතුරට අනාථ වෙච්ච මිනිස්සුන්ට ආධාර ගිරුණ. ඒවත් උස්සල. සමහර කඩවල ලිකුණන්ට තියෙනවා ඒවා. එතකොට මේ බලන්න, මේ යන දියා මේ ධර්මයේ දන්නේ නැති සාපේ. ඊට පස්සේ මොකද වුනේ? මේගොල්ලෝ මේ විදියට සංඝයා වෙනුවෙන් වෙන් කර කර නියුක්ත පුරුෂයා ඇවුනා, මේවත් හරි ගස්සලා දීපන්, මේවත් දීපන් දානෙට, දානෙ එන අයට දෙන්න, සිල්ලක් සිල් ගන්න උපාසකවරුන්ට දෙන්න කී කියවනවා. මේගොල්ලෝ මේවා උස්සනවා. ඊට පස්සේ ඔන්න දැන් තුන් මාසේ දානෙ හොඳට පූජා කරගත්ත අර සහෝදරය තුන් දෙනා පූජා කරගෙන ආයි බුදුරජාණන් වහන්සේ වඩම්මාගෙන ගිහිල්ලා පීරජ්ජිරුවන්ට බාර දුන්නා. ඔන්න පියාණන් වහන්සේ ඔන්න අපි මාස තුනේ උපස්ථාන කරගත්තා කියලා. කාලයාගේ ඇවෑමෙන් පුස්ස බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවා. රජ්ජුරුවොත් මෙරිලා ගියා, රාජපුත්‍රයොත් මෙරිලා ගියා, අර ජනපද නියුක්ත පුරුෂයාත් මෙරිලා ගියා, රාජපුත්‍රයන්ගේ සේවක 1000ක් දෙනාත් 1000ක් හිටියන් උපස්ථාන කරන රාජපුත්‍රයත් එක්ක කසාවත් ඇඳගෙන ඒගොල්ලෝ උපස්ථාන කරන්නේ බුදුරජාණන් වහන්සේට. ඒ 1000ත් මෙරිලා ගියා. භාණ්ඩාගාරිකයි නෝනයි ඒ දින්නත් මෙරිලා ගියා. අර 11000ත් මෙරිලා ගියා. 11000ම නිරේ ගියා. ඕන්න දැක්කද සෙල්ලමේ හැටි? 11000ම කොහෙද ගියේ? 11000ම නිරේ ගියා. අතන සහෝදරය තුන් දෙනයි 1000යි අරගොල්ලෝයි ඔක්කොම ගියා දිව්‍ය ලෝකේ. විපස්සී බුදුරජාණන් වහන්සේට ඉස්සර වෙලා 90 කල්පයකට කලින් විපස්සී බුදුරජාණන් වහන්සේ පහළ වුණා. ඊට කලින් කල්පේ පුස්ස බුදුරජාණන් වහන්සේ. එතකොට මේ සඳහන් වෙනවා ඒගොල්ලෝ සග්ගතෝ සග්ගං, ස්වර්ගින් ස්වර්ගයට තමයි ඒගොල්ලෝ ගියේ දානි දීපු අය. අර පිරිස නිරයේසු නිරේසු නිරයන්, නිරයෙන් නිරයට ගියේ, නිරේතෝ නිරයන්, නිරයෙන් නිරයට ගියේ. එතකොට අර දානි ගසා කාපු අය කොයිද උපන්නේ? 11000ම නිරේ උපන්නා. මේ නිරේ මේ දුක් විඳලා චුත වෙනකොට චුත වෙලා ඊළඟ නිරේ උපදිනවා. ඊළඟ නිරේ දුක් විඳලා චුත වෙලා උපදිනකොට ඊළඟ නිරේ උපදිනවා. ඊළඟ නිරේ දුක් විඳලා චුත වෙනකොට ඊළඟ නිරේ උපදිනවා. අර පිරිස මේ දිව්‍ය ලෝකයේ සැපසේ වාසය කළ චුත වෙනකොට ඊළඟ දිව්‍ය ලෝකෙ උපදිනවා. ඒ දිව්‍ය ලෝකයේ සැපසේ වාසය කළ චුත වෙනකොට ඊළඟ දිව්‍ය ලෝකෙ උපදිනවා. ඔන්න කාලේ ඔහොම යද්දී විපස්සී බුදුරජාණන් වහන්සේ පහළ වුණා. මේ රටා මෙහෙ යනවා තාම. සිකී බුදුරජාණන් වහන්සේ පහළ වුණා. ඒත් රටාව මෙහෙමම යනවා. වෙස්සබූ බුදුරජාණන් වහන්සේ පහළ වුණා. ඒත් රටාව මෙහෙමම යනවා. කකුසන්ද බුදුරජාණන් වහන්සේ පහළ වුණා. ඒත් රටාව යනවා. නිරේන් නිරේට යනවා තාම. කෝණාගමන බුදුරජාණන් වහන්සේ පහළ වුණා. නිරේන් නිරේට යනවා. කාශ්‍යප බුදුරජාණන් වහන්සේ පහළ වෙනකොට නිරේන් මිදුණා. කාශ්‍යප බුද්ධ කාල වෙනකොට අර 11000ම නිරේන් මිදුණා. නිරේ මිදිලා දැන් ප්‍රේත යෝනියේ ඉන්නවා. ප්‍රේත යෝනියේ ඉන්නවා. ප්‍රේත යෝනියේ තියෙනෝනේ, ප්‍රේත යෝනියේ තියෙනවා ප්‍රේති උපදින, ප්‍රේති උපදිනවා. මේ හතර ආකාරයකට උපදින ප්‍රේතයෝ ප්‍රේත ලෝකේ ප්‍රේතිය උපදිනවා. ප්‍රේත උපදිනවා කුප්පිපාසිත කියලා. කුප්පිපාසිත කියලා කියන්නේ, කුප්පිපාසික කියන්නේ මේ
අධික පිපාසයෙන් වාසය කරනවා. ඒ පිපාසයේ වතුර පෝලා මේ පිපාසය නැති කරන්නට බෑ. මොකද ඒ අයගේ කට තියෙන්නේ හිස් මුදුනේ ඉඳි කට තුඩක වගේ චූටි සිදුරක් තියෙන්නේ කටට. ඒ නමුත් වතුර බොන්න බෑ, පිපාසයෙන් විඳෝ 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 ඉන්නවා. ඊළඟ කොටසට කියන්නේ වන්තාවාසක කියලා. වන්තාවාසක කියලා කියන්නේ වමනේ හොය හොයා යන අය. ඒගොල්ලන්ට ලැබෙන්නේ මොනවද? වමනියක් හොය හොයා යන වමනිකකා ඉන්න අය. අනුන්ගේ සෙම කාරල කෙල ගහන්න සොටු වමනේ. ඊළඟට නාසෙන් හූරලා වීච කරන සොටු කබ කඳුළු, මේව තමයි කකා යන්නේ. ඒගොල්ලන්ට කියන්නේ වන්තාවාසික ප්‍රේත. ඊළඟ කොටසක් කියනවා නිජ්ජාවතන්නේක කියලා. ඒගොල්ලෝ ගිනිගෙන දැවෙනවා, ගින්දරින් දැවි දැවි ඉන්න ප්‍රේත කොටසක් ඉන්නවා. ඊළඟ කොටස ඉන්නවා පරදත්තූප ජීවී කියලා. එතකොට මේගොල්ලෝ උපන්නේ පරදත්තූප ජීවී කියන කොටසේ. මේගොල්ලෝ උපන්නේ අර අනිත් කොටස් වලට එහෙමවත් පිනක් ගන්නට අවස්ථාව නැහැ. එතකොට දැන් කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ කාලයේ මිනිස්සු දානි දෙනවා. මිනිස්සු දානි දීලා මරිච්ච ඥාතීන්ට පින් දෙනවා. පින් දුන්නාම මේ ඥාතීන් කන්ට බොන්ට ලැබෙනවා, ඇඳුම් ලැබෙනවා. දැන් මේ ප්‍රේතයන්ට පේනවා මේක. දැන් මේගොල්ලන්ට පින් දෙන්න කෙනෙක් නැහැ. අර පින් තියෙන තැන්වලට යනවා. දැන් දානයක් දෙනවා කියලා තේරුණාම මේගොල්ලොත් යනවා. ඔන්න දානයක් ආරංචි වෙනවා, මේ 11000ත් යනවා. ගිහිල්ලා බලාගෙන ඉන්නවා. ඉතින් අර ඥාතීන්ට පින් දෙනවා. පින් දුන්නට මේගොල්ලන්ට පින අනුමෝදන් වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ ප්‍රේතය 11000 කාශ්‍යප බුදුරජාණන් වහන්සේ අම්බෙන්ට ගියා. ගිහිල්ලා කිව්වා, අනේ ස්වාමීනි, භාග්‍යවතුන් වහන්සේ අන්න බලන්ට අපි අර ප්‍රේත කොට්ටාසයකට හොඳට පින් අනුමෝදන් වෙලා කන්ට බොන්ට ලැබිලා තියෙනවා, ඇඳුම් ලැබිලා තියෙනවා, එයාලා සැපසේ ඉන්නවා. අනේ භාග්‍යතුන් වහන්සේ, අපිට මෙහෙම දෙයක් අපට ලැබෙන්නේ නැත්තේ ඇයි කියලා ඇහුවා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා, උඹලා ගැන නම් ඉතින් කනගාටුයි. කාශ්‍යප බුදුරජාණන් වහන්සේ වදාලේ, උඹලා ගැන කනගාටුයි, උඹලාට මේ බුද්ධ ශාසනයේ පින් නැහැ. මේ ගෞතමේ කාශ්‍යප බුද්ධ ශාසනයේ නුඹලාට පින් නැහැ. නුඹලා ඔය එදා රැස් කරපු කර්මයේදී නුඹලාට දානේට වියපැහැදම් කරපු මුල් වෙච්ච පුරුෂයෙක් ඉන්නවා, නියුක්ත පුරුෂයා. ඒ පුරුෂයා දැන් ඉන්නේ දිව්‍ය ලෝකේ. දැන් මේ කවුද කියන්නේ? කාශ්‍යප බුදුරජාන් වහන්සේ අර පෙරේතයින්ට කියන්නේ. ඒ පුරුෂයා ඉන්නේ දිව්‍ය ලෝකේ. අනාගතේ ගෞතම කියලා සම්බුදුරජාණන් වහන්සේ නම පහළ වෙනවා. ඒ ගෞතම සම්බුදුරජාණන් වහන්සේ පහළ වුණාම ඒ නියුක්ත පුරුෂයා උපදිනවා මනුස්ස ලෝකේ බිම්බිසාර කියන නමින්. ආන් එතකොට උන්නේ දෙනවා නුබල දාන දීලා නුබලට පින් දුන්නොත් එදාට ගන්ට හැක්වේවි, නැත්තන් නැහැ කියලා. දැක්කද යන හැටි? ඊට පස්සේ මොකද වුනේ? මේගොල්ලන්ට දැන් කල්ප කීයක්ද? 92 කල්පයක් කල්ප බුදුරජාණන් වහන්සේලා කීනම පහළ වෙලාද? දැක්කද මනුස්ස ලෝකේ වෙච්ච වැරද්ද යන දුර? දුර්ලභ වූ මනුස්ස ලෝකේ කියලා අපිට පේන්නේ නැනේ. දැක්කද යන දුර? අනුන්ගේ කීම අහලා පිනටත් ගරහලා දානශාලාවෙත් මේ වැරදීමකින් කියලා ගින්නට හසුකරෝලා, ඒකත් ගිනි අවුලෝලා, දානට දීප බඩමුට්ටු ටික මල්ලි දාගෙන ගොහින් තමන්ගේ දරුවොත් එක කාලා, ඊට පස්සේ දැන් දැක්කද නිරෙන් නිරේට ගිහින් ගිහින් ප්‍රේත රාත්මෙට ආවා, ප්‍රේත යෝනියට ආවා. එහෙනම් අපි හිතාගෙන ඉන්නේ පෙරේතයන්ට සුදුසු ගාලා පින ලැබෙනවා කියලා නේද? ඒ එහෙම නැහැනේ. එහෙම ලැබෙන්නේ නැහැ. ඊට පස්සේ කියනවා, උඹලාට
ඒ ගෞතම බුදුරජාණන් වහන්සේගේ කාලේ ඔය නියුක්ත පුරුෂයා උපදිනවා. එතකොට පින් ලැබේවි, එතකන් ඉවසගෙන හිටින් කිව්වා. එතකොට මේගොල්ලන්ට මේ වචනේ අහලා හෙට වගේ සතුටක් ආවා කියනවා. හෙට වගේ කාශ්‍යප බුද්ධ කාලෙත් අවසන් වෙලා ඔන්න බුද්ධාන්තරය ගෙවිලා අපගේ ශාස්ත්‍රඥ වහන්සේ පහළ වෙච්ච දවසේ පහළ වුණාම දිව්‍ය ලෝකයේ උපන්න රාජපුත්‍රය 3 දෙනයි, ඒ අයට උපස්ථාන කරපු සේවකයෝ 1000යි, සියලු දෙනාම බුදුරජාන් වහන්සේ පහළ වෙන යුගයේදී දිව්‍ය ලෝකෙන් චුත වෙලා බ්‍රාහ්මණ පෞල්වල උපන්නා. එපදිලා තරුණ කාලේ මේගොල්ලෝ ගිහි ජීවිතය අතහැරියා. අතහැරලා ඒ රාජපුත්‍රය 3 දෙනා මේ ආත්මේ සහෝදරයෝ උර්වේල කාශ්‍යප, ගයා කාශ්‍යප, නදී කාශ්‍යප, ඒගොල්ලන්ගේම ගෝලෝ වෙලා අර 1000ක් ආවා. දැවිල තමයි තපස් කර කර හිටියේ. අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ දහම් දෙසා ඒ පිරිසට පැවිද්ද ලබා දීලා රහත් ඵලයට පත් වුණා. භාණ්ඩාගාරිකතුමා උපන්නා රජගහ නුවර විසාක කියන මහා සිටුතුමා වෙලා, ඒ භාණ්ඩාගාරික නෝනා, ඒ විසාක සිටුතුමාගේ නෝනා වෙලා උපන්නා ධම්මදින්නා කියන සිටු කුමාරි. ඕම් බලන්න ගියපු විදිය. එතකොට නියුක්ති පුරුෂයා ඔන්න ඉපදිලා ඉන්නවා බිම්බිසාර. ඉතින් බුදුරජාණන් වහන්සේ රජගහ නුවරට වැඩපු දවසේ බිම්බිසාර රජුව සෝවාන් ඵලයේ පිහිටියා. දානි දුන්නට එදා දානේ පූජා කළ බුදුරජාණන් වහන්සේට වැඩ ඉන්න තැන් ගැන කල්පනා කළා මිසක් මේක කාටවත් අනුමෝදන් කරන්න ඕනේ කියන අදහස ආවේ නැහැ. ඉතින් බුදුරජාණන් වහන්සේට විවේකයෙන් ඉන්න තැන් හරිගස්සන්න මහන්සි වුණා. නින්දට ගියා. මේ නිදාගෙන ඉවර වුණාම නින්ද යාගෙන එනකොට නැත්තම් නින්දෙදී මේම් පේනවා විකාර රූප, විශාල ඇස් තියෙන, විශාල බඩ තියෙන, හීනි අතපය තියෙන, කේකන් ඇවරිය වගේ දත් තියෙන, ඊළඟට පොල්මුඩු වගේ කොණ්ඩෙ තියෙන, මේ විරූපී ශරීරය තියෙන, කටින් කෙලවක් කරගෙන සෙමවක් කරගෙන ඉන්න නොයෙක් ඇවිල්ලා බැගෑ හඬින් කෑ ගහනවා. මෙයා ගැවිතුල මොකද්ද කියනවා. බිම්බිසාර රජු හොඳටම බය වුණා. බය වෙලා ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේ කියා හිටියාම බුදුරජාණන් වහන්සේ වදාලා, "මා භායි මහරජ, රජතුමනි, මහරජ්ජරුවනි, බය වෙන්න එපා. නකින්චි පාපකම් භාවිසති, ඔබට මේ අනතුරක් නෙමෙයි. අපිචිකෝතේ පුරාණ ඥාතිපේතේසු උප්පන්නා. පුරාණ ඥාතීන් ප්‍රේත ලෝකේ ඉපදිලා ඉන්නවා දැන්." ඒ විස්තරය කිව්ව දැන් බුද්ධාන්තරයක් ආශිම බුද්ධ කාලේ තමයි මේ අවස්ථාව ලැබෙනවා කියලා මේ ඥාතීන්ට කාශ්‍යප බුදුරජාණන් වහන්සේ මේ ඥාතීන්ට කිවි ඉවසගෙන හිටහන් ගෞතම බුදුරජාණන් වහන්සේ පහළ වෙනකන් ඉවසගෙන හිටින් පින් ලැබේවි කියලා ඉදා ඉඳලා මේ බලාගෙන ඉන්නේ, මේ මුන්දලා මග බලන් ඉන්නේ කිව්වා. ඊට පස්සේ කිව්වා, ඒ නිසා භාග්‍යතුන් වහන්සේට දාන දීලා අපට පින් අනුමෝදන් කරාවිය කියලා හුල් හුල් ඉන්නවා කිව්වා. අනේ ස්වාමීනි, එහෙනම් හෙටන් ගඩන් නැහැ, අදම මම දැම්මම ගින් දානේ ලෑස්ති කරන්නම් කිව්වා කියලා බිම්බිසාර රජුව හනික ගිහිල්ලා මාලිගාවට ගිහිල්ලා ආයෙමත් දානේ ලෑස්ති කළා බුදුරජාන් වහන්සේට ආරාධනා කළා. එතකොට ප්‍රේතයෝ මොකද කළේ? අර බිත්තියයිනේ වා පා බිත්තියෙන් යහ පැති, තිරෝ කුඩ්ඩ කියන්නේ පා තාපෙන් යහ පැත්තේ, ඒ මේ බිත්තියෙන් යහ පැත්තේ පොර කකා දැන් බලාගෙන ඉන්නවා. පොර කකා දැන් 11,000 කියන්නේ පොර කකා බලාගෙන ඉන්නවා. අනේ අපට දැම්පින් ලැබේවි, දැම්පින් ලැබේවි කියලා. එතකොට බිම්බිසාර රජුව මොකද කළේ? දානෙට භාග්‍යතුන් වහන්සේ සංඝයා වැඩියට පස්සේ අර 19 වැඩියට පස්සේ ඉස්සලාම පැම් භාජනයේ අතට ගත්තා. අරගෙන කිව්වා, "ස්වාමීනි, ධම්මේ ඥාතීනම් හෝතු, මේක මාගේ ඥාතීන්ට වේවා" කියලා අර පැන් ටික බුදුරජාණන් වහන්සේට
පිළිගැන්නුවා විතරයි. එසැනින්ම අර පෙරේතයින්ට පොකුණු පහළ වුණා. පෙරේතයෝ හූ කියාගෙන පොකුණට පැන්න සන්තෝසෙට. ඊට පස්සේ පොකුණේ නානවා පීනනවා. ඇයි මේ කල්ප ගානකට පස්සේ තමයි මේ වතුර ටිකක් ලැබුණේ. එදා මලාට පස්සේ පුස්ස බුදුරජාණන් වහන්සේගේ කාලේ මනුස්ස ලෝකෙ චුත වුණාට පස්සේ දැන් ඔන්න මනුස්ස ලෝකෙට මේ තා මනුස්ස ලෝකෙ ඇවිල්ලා නැහැ ඔන්න පෙරේත ලෝකෙ. එතන වතුරවත් නැහැ. කල්ප 92ක් වතුරවත් නැහැ. නිරේත් විඳුවලා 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 ඇවිල්ලා දැන් අර පොකුණ පහළ වුණා. හූ කියාගෙන දැන් පොකුණට පැනලා මේගොල්ලෝ එහාට මෙහාට දනි බනි ගගහා පොකුණේ නානවා. දැන් පොකුණේ නනා වතුර බොනවා හූ ගාලා. ඊට පස්සේ මොකද වුනේ? මේම නානකට මේගොල්ලන්ට අර තිබිච්ච අර විරූපී පෙනුම නැතුව ගිහිල්ලා තනිකරම මේගොල්ලන්ව රන්ඩන් පාට වුණා. පෙරේතයෝ ටික මේකේ තියෙනවා සුවන්න වන්නා හේසු රන්නන් පාට වුණා. ඊට පස්සේ මේ බිම්බිසාර රජුරෝ මේ පිරිසට දිව්‍ය ප්‍රණීත ආහාර පාන දුන්නා. දුන්නම මොකද වුණේ? තේසං දිබ්බ යාගු කජ්ජ භෝජනානි නිබ්බත්තින්සු. එතකොට මේගොල්ලන්ට දිව්‍ය ආහාර පාන පහළ වුණා. දිව්‍ය ආහාර පාන පහළ වුණා. ඊට පස්සේ බිම්බිසාර රජුරුව බුදුරජාණන් වහන්සේට ශ්‍රාවක සංඝයාට සිවුරු පිණිස වස්ත්‍ර පූජා කළා. එතකොට මේගොල්ලන්ට දිව්‍ය වස්ත්‍ර ලැබුණා. ආංගිදා තමයි බුදුරජාණන් වහන්සේ මේ ගාථාව මේ සූත්‍රයේ තිරෝකුඩ සූත්‍රයේ දේශනා කළේ. මේක කියන්නේ ඥාති පිරිස ඇවිල්ලා පෙර ආත්මේ හිටපු අය ඇවිල්ලා ඉන්නවා කියනවා බිත්තියෙන් යහා පැත්තේ. දැන් නම් යහා පැත්තට යන්න දෙයක් නැහැ. ඒ මාර්ගඵලලාභයෙන් ඉන්නකොට බිත්තියෙන් යහා පැත්තට යන්නේ. තාපෙන් යහා ගිහින් ඉන්නේ ධර්මයේ හැසිරින අයට බයට නොවැ. දැන් එහෙම නැහැනේ. මතුරුල අඬ ගහ ගන්නෝනේ පුරිතේ වර වර කී කී. ඕන් ඔඩ්ඩි වර වර කී කී අඬ ගහනවා. ඕන් මේවා කාපන් කියලා කියනවා. අර අර කාට ගහපන් අර කිට ගහපන් බෙල්ල කඩාපන් කියලා කියනවා. ඕකුන්ට දියුණුවෙන්ට දෙන්න එපා, නැති කරපන් ඇති කරේ කියලා. එතකොට මොකද වෙන්නේ? අර පිරිතු එකට රොද බැඳගෙන අරකට සෙට් වෙනවා. දැන් යන්නේ එහෙම එකක් නේ. පින්පව් කතාවේ අනිත් පැත්ත හැරිලා තියෙන්නේ. දැන් ටික කාලයක් ගියාම මිනිසුන්වත් මෙහෙමනවා. ආසුරයෝ පිරිතු එකට එකතු වෙලා ඊට පස්සේ දහම් කතාව කතා කළාට හුළඟේ ගියා වගේ හිත ඇතුළට පිහිටන්නේ. ඇයි අර පෙරේතයෝ භූතයෝ අසුරයෝ හිත වසාගෙන ඉන්නවා. ඒකුන්ට යැපෙන්ටිපයි හිත වසාගෙන ඉන්නවා. ආන් එහෙමයි දැන් රටාව තියෙන්නේ. ඊට පස්සේ මුකුත් නෑ පින්වත්නි. ඊට මෙලොව පරලොව දෙකම අහිමිනු. මේකේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඉතින් මේ ප්‍රීතියෝ ටික ඉන්නවා. මේ එක්කෝ තුම්මං හන්ති ඉන්නවා, එක්කෝ ගෙදර ගේට්ටු ළඟ ඉන්නවා, එක්කෝ දොර ළඟ ඉන්නවා, ඒක කුස්සිය මුල්ලේ ඉන්නවා. මේ වගේ මුළු මුළු වල ඉන්නවා ඇවිල්ලා. නමුත් මේ ගෙදර කට්ටිය කෑම් බීම් ගෙනල්ලා උයා පියාගෙන තමන් කනවා. අර ඥාතීන්ව මතක් වෙන්නේ නෑ කනවාරයක් පාසා. එතකොට අර නෑදෑයෝ ටික මොකද කරන්නේ? ඒගොල්ලන්ට පේනවා අනේ අපිට කවදානම් කෑම ටිකක් දෙයිද කියලා බලාගෙන ඉන්නවා. කෙලගෙල ගිලා බලාගෙන ඉන්නවා. එතකොට මේ ඥාති මිත්‍රාදීන්ට අනුකම්පාවක් කරන අය බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන්ට නැත්නම් බුද්ධ ප්‍රමුඛ, ඒ කාලේ විස්තරේ තියෙන්නේ බුදුරජාණන් වහන්සේ ප්‍රමුඛ සංඝයාට. ඒකයි සංඝයා පිංකිත වුණේ. ඒ සංඝයා ආර්ය මාර්ගයේ ගමන් කරන ඒ බොරු නෙවෙයි මේක.
එතකොට ආරි මාර්ගයේ ගමන් කරන සුපටිපන්න උදුපටිපන්න සාමීචි පටිපන්න ඥායපටිපන්න ආදී ගුණයන්ගේ පිහිටලා ඉන්න මාර්ගඵලලාභී ශ්‍රාවක සංඝයාට දානි දෙනකොටම මේකේ තියෙනවා මේ පින මිය ගිය ඥාතීන්ට වේවා. එතකොට ඉදංගෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඒ ඥාතීහු සුඛිතා හොන්තු සුවපත් වෙත්වා සැපැත්තු වෙත්වා කියලා දානේ පූජා කරනවා. එතකොට ඒකේ ඒ පූජා කරාම ඒ දානේ ලැබුණට පස්සේ ඥාතීන් සතුටු වෙනවා. ඥාතින් ඒගොල්ලෝ කියන ප්‍රේත ලෝකෙ උපන්නයි කියනවා චිරංජීවන්තු නො ඥාති. අනේ අපේ නෑදෑයෝ බොහෝ කල් ජීවත් වෙත්වා. ඒ සං හේතු ලබාමසේ මේ ඒ නෑදෑයෝ නිසානේ අපිට මේවා ලැබුණේ. අම්මා කංච කතා අපට පිදුවන්නේ අපට සැලකුවා නොවැ කියලා. ඊට පස්සේ බුදුරජාන් වහන්සේ වදාලා එහි ඒ කියන්නේ ප්‍රේත ලෝකේ නහි තත් කසී යත්ති එහි ගොවිතන්නේ ගෝරක් හෙත් නවිජ්ජති එහි ගව පාලනයක් නැහැ. වනිජ්ජා තාදිසි නත්ති මිලදහි වෙලහෙල දෑම් නැහැ. හිරඤ්ඤේන කයාක්යන් වෙලහෙල දාම් මුදල් ගණ දෙනු මුකුත් නැහැ. ඊතෝ දින්නේන යාපෙන්ති පේතා කාලකතා තහින්. එතකොට මෙහෙන් අපි දෙන දෙයකින් තමයි මේ ප්‍රේතයෝ ජීවත් වෙන්නේ. එතකොට ඒක මොන වගේද? උන්න මේ උදකං වට්ටං යථානින්නම් පවත්තති. උස්තනක ඉඳලා වැටෙන වතුර පහළට ගලාගෙන බසිනවා වගේ ඒව මේව ඊතෝ දින්නම් මෙතනින් දෙන දානේ පේතානං උපකප්පති ප්‍රේතයින්ට ලැබෙනවා. කොහොමද? යථා වාරිවහා පූරා. වාරිවහා කියන්නේ මහා ගංගාව. මහා ගංගාව පිරිලා ගොහින් යථා වාරිවහා පූරා පරිපූර්ණති සාගරං. මහා ගංගාව පිරී ගොහින් සාගරේ පිරිනවාද? ඒව මේව ඊතෝ දින්නම් පේතානං උපකප්පති. ඒ වගේ මෙයින් දෙන දානේ ප්‍රේතයින්ට ලැබෙනවා. එතකොට ප්‍රේතයින්ට දාන දෙනකොට මේක කියන අදාසිමේ අකාසිමේ ඥාති මිත්තා සකාචමේ මේ මට දානි දුන්නා මට සැලකුවා කියලා මේ ඥාති මිත්‍රාදී මගේ ඥාති මගේ සහෝදරයෝ මගේ දිමෝපියෝ කියලා ඒගොල්ලන්ව සිහි කරලා පේතානං දක්ඛිනා දජ්ජා පුබ්බේ කත මනුස්සරං. තමන්ට කලින් කරපු උපකාර සිහි කරලා මේ මෙරිච්චයිට දානේ දෙනවා කියනවා. මේක තව ලස්සන කතාවක් කියනවා. නහි රුන්නංව සෝකෝවා යා චඤ්ඤා පරිතේවනා නතං පේතාන මත්තා එවං තිට්ඨන්ති ඥාතියෝ. මැරුණට පස්සේ මිනිස්සේ ඒගොල්ලන්ට කිසි උපකාරයක් වෙන්නේ නැහැ කියනවාම හඬා වැළපීමෙන්. අපි හඬා වැළපුණා කියලා මැරිච්චයට කිසි උපකාරයක් නැහැ කියනවා. අපි ශෝක කරා කියලා මැරිච්චයට කිසිම උපකාරයක් නැහැ කියනවා. අපි වැළපුණා කියලා අනේ මයි අම්මා මේ මයි අප්පච්චි මයි දරුවා මයි ස්වාමියා මයි බිරිඳ කියේ ඇඬුවා කියලා කිසිම උපකාරයක් ඒගොල්ලන්ට නැහැ. ඒක තමන්ටම වෙහෙසක් පමණයි කියනවා. නතම් පේතානමත් ඒක ප්‍රේතයින්ට මරිචායට යහපත පිණිස හේතු වෙන එක නෙමෙයි කියනවා. අයංකෝ දක්ඛිනා දින්නා සංගම්මි සුප්පතිට්ඨිතා. එතකොට සංඝයා කෙරෙහි මනාකොට දෙන දානේ දීගරත්තං හිතායස්ස ථානසෝ උපකප්පති. බොහෝ කල් හිතසුව පිණිස පවතින දානේ ථානසෝ උපකප්පති පින් ලබා ගන්න නිසි තැනේදී ලැබේ. එතකොට ඒක කොහොමද ලැබෙන්නේ? පින් ලබා ගන්නට නිසිතනේදී ලැබේ. එතකොට පින් ලබා ගන්න නිසිතන බුදුරජාණන් වහන්සේගෙන් ජානුස්සෝනි බ්‍රාහ්මණිය ඇහුවා මේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ මරුණාට පස්සේ පින් ලබා ගන්නට මේ මරිච්ච ඔක්කොටම අවස්ථාව තියෙනවද කියලා ඇහුවා. පින් ලබා ගන්නට තැනේදී අවස්ථාව තියෙනවා, ඒ නොතැනේදී නැහැ කිව්වා. එවම් කොහොමද කියලා කිව්වා, මෙහෙමයි
බ්‍රාහ්මණී ඒකච්චෝ සමහර කෙනෙක් ඉන්නවා සතුන් මරනවා, හොරකම් කරනවා, වැරදිකාම සේවනයේ යෙදෙනවා. මේ කාලේ හරියට තියෙනවනේ, සොරකම් කිරීම හරියට තියෙනවා, වැරදිකාම සේවනයේ දීම හරියට තියෙනවා, බොරු කීම හරියට තියෙනවා, මත්පැන් මද්දේ පාවිච්චි හරියට තියෙනවා. මේ හැමදේම කර මිසදිටුව තියෙනවා, පින්පව් පිළිගන්නේ. මිච්ඡාදිට්ඨිකාවති සෝ කායස්ස වේදා පරම් මරණ නිර්යං උපපජ්ජති. ඒකෙනා මරුණට පස්සේ නිරේ උපදිනවා. මේකේ තියෙනවා යෝ නේරයිකානං සත්තානං ආහාරෝ තේන සෝ තත්ථ යාපේටි. නිරේ වාසය කරන සත්වයන්ට යම් කෑමක් ඇද්ද, ඔහු එයින් තමයි යැපෙන්නේ. තේන සෝ තත්ථ තිට්ඨති, එයින් තමයි සිටින්නේ. ඉදං බ්‍රාහ්මණ අට්ඨානං යත්තට්ඨිතස්ස. මේක තමයි අස්ථානේ, ඒ කියන්නේ පින් ලබා ගන්නට බැරි තැන. ඊළඟට තව ගිහිල්ලා උපදිනවා මේ වගේ දස අකුසල කර්මයන් ගියේදීලා තිරිසං යෝනි. තිරිසං යෝනිය කියන්නේ පින් ලබා ගන්නට බැරි තැන. මංකෝ දැන් නිරේ ගිහිල්ලා නිරේ ඉඳලා සත්‍යෙක් චුත වෙලා මනුස්ස ලෝකෙට එනවා. එතකොට නිරේන් පන්නගෙන ඉන්නේ නැහැ. හා අපේ එකෙක් මනුස්ස ලෝකෙ ඉන්නවා කියලා පන්නන් ඉන්නේ නැහැ. එයා කර්මයෙන් මෙයා ආපහු එතනට යනවා. තිරිසන් ලෝකෙ ඉඳලා කෙනෙක් එනවා මනුස්ස ලෝකෙට. තිරිසන් සත්තු පන්නගෙන ඉන්නේ නැහැ. එයාගේ කර්මයෙන් මෙයා ආපහු එතනට යනවා. තව ඉන්නවා අය කොහොමද පාණාති පාතා පටිවිරතා, සතුන් මැරීමෙන් වැළකිලා, සොරකමෙන් වැළකිලා, වැරදිකාම සේවනයෙන් වැලකිලා, බොරු කීමෙන් වැලකිලා, ඊළඟට මත්පැන් මද්දේ පාවිච්චියෙන් වැලකිලා, කේලම් වලින් වැලකිලා, මේ වගේ දස අකුසල් වලින් වැලකිලා පින්පව් විශ්වාස කරගෙන දානාදී පින්කම් කරගෙන වාසය කරන අය ඉන්නවා. ඒ අය මරණින් මත්තේ දේවානං සහවිතං උපපජ්ජති, දෙවියන් අතරේ උපදිනවා. මේකේ තියෙනවා යෝ දේවානං ආහාරෝ තේන සෝ තත්ත යාපේටි. දෙවියන් අතර යම් කෑමක් ඇද්ද, එතකොට යාගිල්ල එහෙදී ඒ දිව්‍ය ආහාරයෙන් යැපෙනවා. තේන සෝ තත්ත තිට්ට තේ දිව්‍ය ආහාරෙන් එයා එහි ඉන්නේ. එතකොට මනුස්ස ලෝකයේ පිනෙන් දිව්‍ය ලෝකයේ යැපෙන්නේ නැහැ කියනවා. දැන් ඔන්න එකක් තේරුම් ගන්න, බුද්ධ වචනේ තියෙන ජානසෝනි සූත්‍රයේ තියෙන්නේ මනුස්ස ලෝකෙ පිනෙන් දෙවිවරු යැපෙන්නේ නැහැ. ඒගොල්ලන්ට ඒ කැම්පින් තියෙනවා. තව කොටසක් ඉන්නවා මේ පව් කරගෙන වාසය කළ ඔන්න පෙරේත වෙලා උපදිනවා. සෝ කායස වේදා පරම්මරණ පෙති විසංග උපපජ්ජති, ප්‍රේත ලෝකේ උපදිනවා. ආන්න පෙති පෙති විසේ කන සත්තානං ආහාරෝ. එතකොට මේකේ තියෙනවා ආන් ඒ අයට මෙලවින් දුන්නාම යාළු මිත්‍රයෝ ඥාතීන් තේන සෝ තත්ත යාපේති, ඒ පිනෙන් තමයි ඒ පෙරේතියා එහි ජීවත් වෙන්නේ. බලන්න ඉතින් බුදුරජාණන් වහන්සේ මෙහෙම දේශනා නොකරන්න අපි දන්නේ නැහැ. දැන් අපි නිකන් කල්පනා කරමු මෙහෙම. මේ ලෝකේ මිනිස්සු වශයෙන් ඉන්නේ අපි විතරද? නෑනේ. මේ ලෝකේ සිටිනවා අප්‍රිකාවේ ඉන්නවා මිනිස්සු, අප්‍රිකන් ජාතිකයෝ ඉන්නවා, මැද පෙරදිග ඉන්නවා මිනිස්සු, යුරෝපේ ඉන්නවා මිනිස්සු, ඇමරිකාවේ මිනිස්සු ඉන්නවා, ආසියාවේ එක එක රටවල මිනිස්සු ඉන්නවා, අපි ඉන්නවා. දමන් මෙහි ලංකාවේ අපි ඉන්නවා, අපි වගේම තවත් මිනිස්සු ඉන්නවා ලංකාවේ. හැබැයි මේ ප්‍රේත ලෝකයේ ආයත විතරක් පිංගන්න පුළුවන් ය. ඒ පිංගන්න පුළුවන් ලෝකයක් තියෙනවා ය. ඒ ප්‍රේත ලෝකයේ ඒ පින මෙහෙම දානයක් දීලා අනුමෝදන් කළ යුත්තක් ය කියලා දන්නේ අපි විතරනේ. එයි කොහොමද? අපි විතරයි බුදුරජාණන් වහන්සේගේ ධර්මී අහලා තියෙන්නේ. අනිත් අය කවුරුත් ඒ ධර්මී අහලා නැහැ. එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ප්‍රේතයෝ තමයි මේ දාණය පින් අනුමෝදන් වෙන්නේ. එතකොට මේ දානයක් අපි දැන් දානයක් පූජා කරාම ඒ මේකේ තියෙනවා ඒ දානයේ සුදුසු කාලයට කැපසරුප් ආකාරයට දෙන්න ඕනේ කියලා. ප්‍රේතයාට පින් අනුමෝදන් වෙන්න නම් කාලේන කප්පියන්, කාලයට කියන්නේ මේ මැරිච්ච මිනිස්සු, මේ කවුරු හරි මැරිච්ච ඥාතින් සීකල්ලා, ඒක තමයි කාලේ. එතකොට කප්පියන් කැපසරුප්පාකාරයට
කැපකිවේ සුදුසු වෙලාවට අකපදේ ඉන්නේ මේ කැපදෙයින් දානයක් දෙන්න ඕනේ. දානයක් දුන්නාම ආන්ගේ දානය ඒ ප්‍රේතයෝ අනුමෝදන් වෙනවා. අනුමෝදන් වෙලා ඒ දානයේදී ඒ අය සැපේට පත් වෙනවා. එතකොට පින්වත්නි බලන්න මේ සංසාරයේ භයානකකම. දැන් අපි මෙහි ඉන්නවනේ, දැන් අපි කොයි මොකක් හරි ආත්මික කලින් ඉඳලා අපි චුත වුණා, පෙර ආත්මෙ අපි මැරුණා. මැරිලානි දැන් මේ මිනිස්සෙක් වෙලා ඉන්නේ. දැන් මිනිස්සෙක් වෙලා ඉන්න අපි මේ මිනිස් ලෝකයේ අර්බුද ගොඩාක් මැද්දේ නේද අපි ඉන්නේ. මිනිස් ලෝකේ ඒ ගෙවල් වල ප්‍රශ්න, දරුවන්ගේ ප්‍රශ්න, රැකී රක්ෂා ප්‍රශ්න, තමන්ගේ අසනීප ප්‍රශ්න, ඊළඟට මේ ඔක්කොම ප්‍රශ්න මැද්දෙන් ඉන්නකොට ඔය අතර එනවා අණවින කොඩි වින හදි යුනියම් ප්‍රශ්නත් එනවා. එක එක්කෙනා කරපුවා. ඊළඟට තමන්ගේම කර්ම විපාකෙන් එන ප්‍රශ්නත් එනවා. ඊළඟට තමන්ගේම දුර්වලතා නිසා හට ගන්න ප්‍රශ්නත් එනවා. ඊළඟට තමන්ගේම කෙලෙස් නිසා හට ගන්න ප්‍රශ්නත් එනවා. මේ ඔක්කොම ප්‍රශ්න මැද්දෙන් ඉන්න මිනිස්සෙක් තමයි මේ පොයේ දවසකට මේ වැඩසටහනට එන්නේ. ඇවිල්ලා මෙතනින් අහලා ගියප ගමන් අර ප්‍රශ්නත් නැති වෙලා මේ අහපු බණපදි විතරක් වැඩ කරන්නට ගනීද? නෑනේ. මෙතනින් නැගිට ගමන් විතර නෙමෙයි මෙතන වාඩි වෙලා ඉඳිද්දි සමහරට ඔළුවේ වැඩ කරන්නේ මොකද්ද? අර තියෙන ප්‍රශ්න කොටමයි. ඒ නිසා මනුස්සයෙකුට ධර්මීය සිරිනවා කියන්නේ මේ කාලේ ලේසි එකක් නෙමෙයි, පහසු එකක් නෙමෙයි. අපි මේ පාට වස්ත්‍රයක් අයින් කරලා සුදු වස්ත්‍රයක් අඳගන්න ලේසියෙන් ওই ක්‍රමයට පහසුවෙන් ධර්මයේ ඉන්නේ නැහැ. ධර්මයට යම් කිසි විදියකින් යා තමන්ගේ පැත්තෙන් කල්පනා කරන්න ඕනේ. අනේ මමත් මේ සතර අපායේ වැටි ආපු කෙනෙක්. මම මේ සතර අපායේ වැටි යවිදි මේ මනුස්ස ලෝකේ ඉන්නේ. මේ මනුස්ස ලෝකේ මගේ ආයුෂ කොයි වෙලාවෙ ඉවර වෙයිද දන්නේ නැහැ. මනුස්ස ලෝකේ ගේට්ටුව මට වැහෙන වෙලාව මම දන්නේ නැහැ. මනුස්ස ලෝකේ ගේට්ටුව වැහිච්ච ගමන් මොනතරම් ගේට්ටු තුගයක් තියනවද ඇරෙන්න මේ විඥාණයට? ඒ පැත්ත ගැන කල්පනා කරලා දෙන්නම ඕනේ. ඒ පැත්ත ගැන හිතලා නැත්තම් එයා සංසාරේ රටාවටම ඇබ්බැහි වෙලා යන කෙනෙක් මිසක්, ඒ පුරුද්දෙම යන කෙනෙක් මිසක්, ඒ අනතුර පේන කෙනෙක් නෙමෙයි. අනතුරක් පේන්න ඕනි මිනිස්සෙකුට අනතුරෙන් ගැලවෙන්න නම්. අනතුරක් ගැන සේයාවක්වත් දන්නේ නැත්තම් දැන් බලන්න උන නාය යනවා කියනවා. නාය යනවා කිව්වහම ආණ්ඩුවෙන් කියනවා ගෙවල් වල ඉන්න එපා, ඔන්න ගෙවල් ඉරිතලාගෙන ඉන්නේ, ඉක්මනට පණ බේරාගෙන දුවපියව කියනවා. එතකොට මිනිස්සු නුවණ ඇත්තා මොකද කරන්න ඕනි? අතට අහුවෙච්ච දෙයක් අරගෙන පණ බේරාගෙන ආරක්ෂක ස්ථානයක් කරා දුවන්ට ඕනේ නේද? මේ පාර ගම් වතුරේ අපිට මේ දැනගන්ට ලැබුණු කතා, සමහර ගම් වතුර ගලලා තියෙනවා, ඒ පලාතට යන්න බෑ. ඕන එක ආච්චියකින් වගේ එක. ඒ ආච්චිට කියනවා ආච්චියේ ගම් වතුරෙන් බේර ගන්න අය කියනවා ගිහිල්ලා ආච්චියේ යමන් බෝට්ටුවක් එනවා ආරක්ෂක ස්ථානයකට යමන් කියනවා මට නම් බෑ යන්න බලා පලයල්ලා මේ ගෙදර කවුරුත් නැහැ මං ගියොත් කියනවා. දැන් බලන්න මරණේ පෙනිපෙනී ගේ අතරින්ට ලෑස්ති නැහැ. ගම් වතුර පෙනිපෙන. එතකොට ඊට පස්සේ ආධාර බෙදෙන බත් පාසලේ අරගෙන අර වතුරේ ගිහින් අර ආච්චිට දීලා හින්ට ඕනේ. ඇයි අඬ ගැහුවට එන්නේ නැහැ. මෙච්චර බැඳිලා නම් මේ බිත්ති හතරට මෙච්චර අහුවෙලා නම් මරුණට පස්සේ කොහේද? ඔය බිත්ති හතරෙන් එළියට ඇයිද? නෑ. ඊට පස්සේ ඊළඟට මට ඒක ඒ ආරංචින නායම පලාතක එක්කෙනෙක් ගොවිතැන් කරලා සල්ලි අරගෙන ඇවිල්ලා මොනහරි කරාබු හරි මොනහරි ගොවිතැන් කළා. ඒක කාලෙක කඩේට දීලා
කඩෙන් අරගෙන තියෙන්නේ පොඩ්ඩයි සල්ලි. ඉතුරු ටික කඩේ තියලා පස්සේ ගන්නට මේ සල්ලි ටික අරගෙන ඇවිල්ලා කොට්ටයට තියාගෙන බුදිය ගත්තා. ඉතුරු කඩේ කොටසක් සල්ලි. කොටසක් මෙහි සල්ලි. ගම් බිට්ටිය මේ කන්ද කඩාගෙන ගියා යට වුණා. දැන් එයා කොහෙද? එයා එතන. දැන් එයා එතන අතාරීද? මගේ මුදල. දැන් මුදල කඩදාසි ටිකක් තියෙන එතන මුදල හැටියට. ඒක ඒක කාලය ගෑමෙන් දිරලා යනවා. ඊට පස්සේ එතන මුදල නැහැ. මගේ මුදල තිබ්බ තැන කියලා ඊට පස්සේ අර පස් ළඟ තමයි ආ ඉන්නේ. එහෙමයි මේක වෙන්නේ. අර ගේ අතාරින්න බෑ. මගේ මේ ගහාගෙන යන ඔක්කොම අතාරින්නේ. අතාරින්නේ. මේ විදියට රටාවකට අවුවෙච්ච මිනිස්සයාට මේ බණපදේ වැඩක් වෙන්නේ නැහැ. බුදු කෙනෙකුගේ ධර්මයේ උපකාරයක් නැහැ. ජන සංසාරේ කෙලවරක් නැතුව යයි. කෙලවරක් නැතුව මේක යාවි කිසි උපකාරයක් නැහැ මේකෙන්. මේකෙන් උපකාරي ලැබෙන්නේ ඇත්තටම යාට අවශ්‍යතාවයක් තියෙන්න ඕනේ. අවශ්‍යතාවේ හැබෑමට වෙන්න නම් තමන්ට මේ ගැන හිතන්න හැකියාවක් තියෙන්නම ඕනේ. තමන්ට හිතන්න හැකියාවක් නැත්තම් එයා මේ රටාවේ යනවා යනවාමයි. සතර අපායන රටාවේ යනවාමයි. බේරෙන්න නම් බෑ. තමන්ගේ පැත්තෙන් තමන් හිතලා තියෙන්න ඕනේ මේ ගමනේ මම මේ යන භයානක සසරේ මේ සතර අපායේ වැටි වැටි ඇවිල්ලා මේ මනුස්ස ලෝකෙට ආවේ. තමන්ම තමන්ගේ හිතෙන් අහන්න ඕනේ උඹ බය වෙයන් සතර අපායන්ට. මං සමහර අයගෙන් අහනවා කිසි බයක් නැතුව උත්තර දෙනවනි මට. මං අහනවා දැන් මැරුණොත් කොහේයිද? මැරුණොත් ඉතින් අපාය තමයි කියනවා. එහෙම කියනෝනේ. මං ඉන්දියාවේ දැහුව මිනිස්සුන්ගේ මැරුණොත් කොහේද? මැරුණොත් ඉතින් අපි නිරේ තමයි කියනවා. එහෙම කියපු මිනිස්සු ඉන්න මාත් එක්ක. ඒ කියන්නේ ඒකට උපදින්න හිත ලෑස්ති. කිසිම ප්‍රශ්නයක් නැහැ. හිත බයක් නැහැ. ඕනම නිරේක යන්න පුරුදු වෙච්ච හිතක් මේ තියෙන්නේ. ඕනම අපායක ගිහිලා දුක විඳ විඳ ඉන්න. එහෙනම් ඉස්සෙල්ලාම මොකද්ද සිද්ධ වෙන්න ඕනේ? මේ දුකට අකමැති වෙන්න ඕනේ. සැපේට කැමති වෙන්න ඕනේ. හිතේ තියෙන ලක්ෂණයක් ඒ දුක්ඛ පටික්ඛූලා. දුක පිළිකුල් කරන ගතිය හිතේ තියෙන එක. සුඛකාම සැපේට කැමති බව හිතේ තියෙන එක. ඒ නිසා මේ භයානක දෙයක් මේ සංසාරේ තියෙන්නේ කියලා මේ රටාවෙන් ගැලවෙන්න ඕනේ කියලා තමන්ගේ හිතේ තමන්ට අදහසක් නැත්තම් මේ කිසිම දෙයකින් උත්තරයක් නැහැ. මුකුත් නැහැ. මේ ළඟට කපලා දාපු ඉනි වගේ තියෙයි. ඉනි ටික ඔහේ ගාගෙන යයි. ප්‍රෝජන් ගන්න කෙනෙක් නැහැ. එහෙම වෙයි. එහෙම නොවෙන්ට නම් අපි මේක තේරුම් ගන්න ඕනේ. මේකෙන් බේරෙන්න තියෙන අවස්ථා තමයි අපිට. අපි ඔන්න මං කිව්වේ එක දැන් ඔන්න ගම් වතුර ආවා. අතන හිර වෙලා ඉන්නවා. එතකොට මේ ගම් වතුර මැද්දේවත් එයා සරණ මෙනෙහි කරනවද? බුදුරජාණන් වහන්සේ සරණ ගියා කියලා එහෙම එකක් ඇහිලා නැහැ. ධර්මයේ සරණ ගියා කියලා සරණ මෙනෙහි කරනවද? එහෙම එකක් ඇහිලා නැහැ. එකපාරට මතක් වෙන්නේ අනේ මගේ ළමයි, අනේ මගේ ගෙවල් දොරවල්, අනේ මගේ දීපල, අනේ මං රකගත්තු දේවල් කියලා. ඒවා ගැන මතක් වෙනවා මිසක් සරණ මතක් වෙන්නේ නැහැ. සරණ කියන්නේ මොකද්ද පින්වත්නි? ආරක්ෂාව. සරණ කියන්නේ ආරක්ෂා ඇති තැන. රැකවරණයේ ඇති තැන තමයි සරණ. එතකොට රැකවරණයේ තියෙන්නේ බුදුරජාණන් වහන්සේ ළඟනම් එයාට සීවෙන්න ඕනේ මොකක්ද? බුදුරජාණන් වහන්සේව. රැකවරණයේ තියෙන්නේ ධර්මයේ ළඟනම් එයාට සීවෙන්න ඕනේ මොකක්ද? ධර්මෙමයි. රැකවරණයේ තියෙන්නේ ආර්ය සංඝයා ළඟනම් සීවෙන්න ඕනේ මොකක්ද? ආර්ය සංඝයාමයි. ඒ ගුණ වශයෙන් සීකරන නැතු පුද්ගලයාලන්ට ගියොත් ආරස්සාවක් නැහැ. බලන්න මේ සංසාරයේ තියෙන භයානකකම
ඒ භයානකකම තමයි මේ සාමාන්‍යයෙන් කෙනෙක් එකපාරටම රැකවරණය කියලා හොයන්නේ ගොඩනැගිල්ලක්. එක්ක රැකවරණය කියලා හොයන්නේ මේ ළඟපාත ඉන්න පුද්ගලයෙක්ව. එක්ක අනේ මෙයාට මම නැතුව බෑනේ. දැන් බුදුරජාන් වහන්සේ දේශනා කළා භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ අහපු යෝනිසෝ මනසිකාරයේ තියෙන අය. ඒ කියන්නේ තමන්ගේ පැත්තෙන් හිතන්න පුළුවන් අය. බුදුරජාණන් වහන්සේ මේ සතර පාය ගැන දේශනා කළාම එකපාරට බයක් හට ගන්නවා. අනේ මේකෙන් එතර වෙන්න ඕනේ කියලා. බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි මේ කුල පුත්‍රයෝ තමන් අනුභව කරමින් හිටියේ රන් තැටියේ පසෙක දමා. තමන් දෙපා වල දමා හිටියේ රම් මිරිවැඩි සඟල් පසෙක දමා. තමන්ගේ බිරිඳවරුන් වශයෙන් හිටපු දිව්‍ය අප්සරාවන් බඳු කාන්තාවන් පසෙක දමා. පාංශකූල සිවුර ගත දවටාගෙන මැටි පාත්‍රයක් අරගෙන ගෙංගෙට ගියා කියන ආහාර සිඟාගෙන සතර අපායෙන් මිදෙන්න ඕනේ කියන වීරියෙන්. ඒ යෝනිසෝ මනසිකාරි නැති කෙනා වැඳිරියක් වගේ ඉන්නේ බිරිඳ අතේ අරගන්න බැරුව. තහඩු කබලක බත් කකා පැල් කොටේ අත අරගන්න බැරුව අනේ මට මේවා කරන්න තියෙනවනේ, මට මේ අය බලා ගන්න තියෙනවනේ, මට අසවල් දේ කරන්න තියෙනවනේ කිය කී රැඳි රැඳී ඉන්නවා කියනවා. එතකොට බලන්න වෙනස බලන්න. එතකොට නුවණින් කල්පනා කරන කෙනා මේක ගන්නවා මිසක් නුවණින් කල්පනා කරන්නේ නැති කෙනාට කිසිම පිටක් නැහැ. මේ යන්න රටාවේම යනවා. මේ රටාව වෙනස් කිරීමේ හැකියාව තමන්ම හිතාමතා හදාගන්න ඕනේ මිසක් ඒ ධර්මයෙන් පෙන්වලා දෙන විදියට හදාගන්න ඕනේ මිසක් මේකේ වෙන ඉබේ වෙන්නේ නැහැ. ඉබේ වෙන්නේ හැමතිස්සෙම මේකේ ඇදිලා යන එක විතරයි. ඒකනේ පින්වත්නි මිහිඳු මහරහතන් වහන්සේ ඉස්සල්ලාම සාමාන්‍ය මිනිසුන්ට එදා ප්‍රේත වස්තුව කියා දුන්නා. ප්‍රේතයන්ගේ කතන්දර ප්‍රේත වස්තු කියලා කියන කතා. ප්‍රේතයින්ගේ කතා කියා දුන්නා. ඒ ප්‍රේතයන්ගේ කතා කියා දීලා එතකොට මිනිස්සු තේරුම් ගත්තා අපේ මේම භයානක සතරක්ද මේ තියෙන්නේ. ඊරවස මිහිඳු මහරහතන් වහන්සේ විමාන වස්තු කියා දුන්නා. දිව්‍ය ලෝක කතා. එතකොට බලන්න මේ ප්‍රේතයින්ගේ කතා, දිව්‍ය ලෝක කතා මේ විදියට මේ පිම්පව් විස්තරේ සහිතව මේ පැහැදිලිව මේ කාලේ අහන්න ලැබෙන්නේ නැහැ. මේ කාලේ ඕන මිනිසෙකුගේ ඇඟකට වැහිලා ප්‍රේතයෙක් මට අරක දීපම් මේක දීපම් පින් දෙන්නම් උඹලට ශාස්ත්‍ර කියන්නේ වරමක් කරන් දෙන්නම් ඕවා කියයි. ඔයිට අමතර දෙයක් නම් මේ කාලේ ප්‍රේතීන්ට බෑ. ප්‍රේතයන්ගේ විස්තර ඇටිට මේ කාලේ ඕන පින්තූරයක පොඩි ඡායාවක් වැටේ. ඊරස ඕක ගනි මේ භූතීත් දැක්කා කියලා. ඊට අමතරව කියලා මේ වගේ ප්‍රේතයෝත් එක්ක කතාබස් කරලා මේ අය ප්‍රේතාත්මී උපන්නේ අසවල් කර්මයේ හේතුවෙන් අසවල් හේතුවෙන් කියලා විස්තර වශයෙන් කියා දෙන්න කෙනෙක් නැහැ. එහෙනම් ඒ ඔක්කොම විවෘත වුණෙත් බුදුරජාණන් වහන්සේ නිසා. ඊළඟට විමාන වස්තු මේ දෙවියන් අතරේ උපදින ඒවා. ඒ දෙවියන් අතරේ උපදින්න හේතු වෙච්ච පින් මේවා මේ කාලේ යහන්ටවත් නැහැ. එහෙනම් ඒ ඔක්කොම ලෝක විවෘත වුණේ ධර්මයේ බබලන කාලේ. ධර්මයේ නැති කාලේට ඒ ලෝක ඔක්කොම වැහිලා යනවා. සාමාන්‍ය මිනිස්සුන්ගේ අරමුණු වලින් වැහිලා යනවා. දැන් දිව්‍ය ලෝක කතාව සම්පූර්ණයෙන් වැහිලා ගිහිල්ලා. ප්‍රේත ලෝක නිරයේ කතාව සම්පූර්ණයෙන් වැහිලා ගිහිල්ලා. දැන් තියෙන කාම කතා. කාමී විඳපන්. චූන් වෙවි හිටපන්. ඔච්චරයි තියෙන්නේ. චූටි කාලේ ඉඳලා ළමයින්ට කාම පිස්සුව. ඊළඟට යුද්ධේ. ඒ කියන්නේ එක්කෝ ද්වේෂේ එක්කෝ ආශාව රාගය ද්වේෂයත් අතර දෝලණය වෙනවා මේ කාලේ. ප්‍රඥාව අහලකටවත් ලැබෙන්නේ නැහැ. එතකොට ඊළඟට පදපරම මිනිස්සු ඉන්නේ. මේ මිනිස් අවබෝධ කරන්න දෙයක් නෙමෙයි හොයන්නේ. පස්සෙන් යන්න කෙනෙක්. තවත් අමාරු වැටෙනවා. එතකොට තවත් අමාරු වැටෙනවා. දවල් වලිත් වැටෙනවා. බේරිලි ලේසි නෑ.
එතකොට අපට මේකේ ඕනි ඒක නෙමෙයි කරන්න. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සරණ ගියාට පස්සේ අපි කරන්නේ තමන්ගේ පැත්තෙන්මයි හිත පහදවා ගන්න ඕනේ. හරි විදියට හිත කල්පනා කරලා පහදවා ගන්න ඕනේ. හරි විදියට කල්පනා කරලා පහදවා ගන්න බැරි නම් මම ඔබට උදාහරණයක් කියන්නම්. මේ නුවණ නැති එකේ ඇති. ඔන්න මං කිව්වා මං ওই බුරුමේට ගියපු වෙලාවේ ස්වේදගෝම් චෛත්‍යයේ ධාතුන් වහන්සේලා වැඩෙන චෛත්‍ය ළඟ මිනිස්සු බාරහරවලට සාමාන්‍ය ලොකු පොල් ගෙඩි රත්තරම් පාටින් ආලේප කළා, රිදී පාටින් ආලේප කළා, මල් වටේට තියලා ලස්සනට පූජා කරනවා කියලා. මමත් මෙහි ළමෙක් ඇක්සිඩන්ට් වෙච්ච වෙලාවේ මට ඒක මතක් වෙලා මමත් රුවන්විලි සෑට එකක් පූජා කළා කියලා. දැන් ඕක නෝනින් කල්පනා කරලා තීරුම් ගත්ත එකක් නේ. මේ කාරණචිල්ල කඩේ තියෙන පොල් අරන් ගිහලා තිබ්බොත් හරියයිද? ඊට පස්සේ නිකන් පොල් පටවන තැනක් වෙනවනේ මහාසයා. ඇයි මෙහෙම වෙන්නේ? අහන එකේ අර්ථය ගන්ට හැකියාව නැහැ. අර්ථ ගන්ට හැකියාව නැහැ. ශ්‍රද්ධාවෙන් පූජා කරන්න කිව්වහම සෙරප්පු සරසලා පූජා කරනවා. සෙරප්පු කියන්නේ සෑහෙන පූජා කළ යුතු වස්තුවක් නෙමෙයිනේ. මල් පූජා කරන්න කිව්වම මල් පෙටි කඩලා පූජා කරනවා. මල පුප්පන්ට කිව්වම මල ඇතුළට නමනවා පෙට්ට. මේ පුදුමාසගත විකෘතියක් තියෙන්නේ. එතකොට හොඳට පේනවා මල පූජා කරන්න කිව්වන් පස්සේ පෙටි කඩලා පුදනවා. මල පුබුදවන්න කිව්වම මල පෙට්ට ඇතුළට නමනවා. පොල් ගෙඩියක් අර හදිසියකදී බාරිකකදී අතට කඩලා රංගම් පාටින් ආලේප කළා ගරුසරියුද පුදන්න කිව්වන් පස්සේ කඩින් පොල් අරන් ගිලා තියෙනවා. එතකොට මොකද්ද මේකෙන් පේන්නේ? සාමාන්‍ය ඥානියවත් ඇති කරගන්න හැකියාවක් නැහැ කියන එකයි. එතකොට එහෙම කෙනෙකුට කොහොමද මේ ගැඹුරු දෙයක් එකපාරට අල්ලන්නේ? ගැඹුරු දෙයක් අල්ලනට වඩා වෙන්නේ මොකද්ද? දන්නවා කියලා හිතලා විවේචනය කර කර ඉන්නවා. ඒ පදපරම කියන්නේ ඒක වචනේ ළඟ නැවතිලා ඉන්නවා. අර්ථය අහුවෙන්නේ නැහැ. එතකොට අර්ථය ගන්නවා කියන එක තමයි අපිට උවමනා. ඔබ මේකෙන් හොඳට තේරුම් ගන්න, බුදුරජාණන් වහන්සේ සරණ යනවා කියන්නේ නිකම්ම මේ බුද්ධං සරණං ගච්ඡාමි කියලා අතපිස්සට දාගෙන නෙගටිව් එකක් නෙමෙයි. ඒක තමයි තමන්ට තියෙන ආරක්ෂා සහිත තැන කියලා තමන්ගේ හිතේ කාවැදිලා තියෙන්න ඕනේ. ධර්මයේ සරණ යනවා කියන්නේ, ධර්මයේ කියන්නේ ගුණ විශේෂයක්. ඒ ගුණේ හඳුන්වන්න තමයි මේ වචන තියෙන්නේ. ඒ වචනෙන් ගන්නේ ගුණ. වචන ගොඩක් නෙමෙයි ගන්නේ. ඒ වචනේ හරහා ගුණ තමයි ගන්නේ. ඒ වචනේ හරහා ගුණ ගන්න බැරි නම් එයා අරන් තියෙන්නේ වචන ටික විතරයි. එතකොටත් පිටන්නේ. දැන් බලන්න මිහිඳු මහ රහතන් වහන්සේ අපාය ගැන විස්තරේ කිව්වා. හොඳටම බය වුණා මිනිස්සු. දිවි ලෝකයේ විස්තරේ කිව්වා. සතුටු වුණා. ඊට පස්සේ මිහිඳු මහ රහතන් වහන්සේ වදාලා අනමතග්ග සංයුක්තය සතර අපායේ වැටි වැටි කලාතුරකින් දෙවුලුවත් ගොහින් මේ ආප ගමන කෙලවරක් නැහැ කියලා විස්තර කළා. අනමතග්ග සංයුත්තේ අනමතග්ග සංයුත්තේ විස්තර කළාම මිනිසුන්ට ඕන වුණා අනේ මේකෙන් නිදහස් වෙන්න ඇත්නම් කියලා. එතකොට සත්‍ය සංයුත්තේ චතුරාරි සත්‍ය ගැන විස්තර කළා. සංවිතනිකය දේශනා ඔක්කොම මිදු මහරහතන් වහන්සේ කරලා තියෙන්නේ. ඒක දේශනා කළා මේ කෝගාල මගපල් ලබන්ට ගත්තා. දැක්ක දේ කාලේ හිටිය මිනිස්සු. එහෙනම් මේ බුද්ධ කාලයේ මුල් අවුරුදු 500 ඇතුළත වැඩිපුර ලෝකේ ඉඳලා තියෙනවා නෙයිය පිරිස්. ඊට පස්සේ කාලයාගේ ඇවෑමෙන් ඒ නෙයිය කොටස අඩු වෙලා ගිහිල්ලා ධර්මයට පැමිණෙන කොටස අඩුවෙලා ගිහිල්ලා පදපරම වුණා. වචනේ ළඟ ඔක්කොම නැවතිලා ඉන්නවා. ආර්ථ අල්ලගන්ට බැරුව. එතකොට මොකද වෙන්නේ? සිතේ පැහැදීම පවත්වා ගන්නට බැහැ.
එක දිගට චිත්ත ප්‍රසාදී පවත්ව ගන්නට බෑ. ඇයි? වචනේ ළඟ නැවතිලා ඉන්න කෙනෙක්ව හසුරුවන්නේ ධර්මයේ නෙමෙයි, කෙලෙස්මයි. තමන්ගේ කෙලෙස්මයි තමන්ව හසුරුවන්නේ. එයාට ධර්මයේ මෙනෙහි කරගන්න බෑනේ. කෙලෙස් හසුරුවන කෙනාට ධර්මයේ මතකයක් විතරයි. එතකොට යෝනිසෝ මනසිකාරය තියෙන කෙනාට ධර්මයේ අර්ථය ලැබෙනවා. එහෙනම් අපි දක්ෂ වෙන්න ඕනේ කෙලෙස් වලින් හසුරවන ධර්මයෙන් කටේ විතරක් ගෑවි තියන අය නොවි යෝනිසෝ මනසිකාරයෙන් යුක්තව ධර්මයේ අර්ථය ගන්න අය හැටියට හිතන්ටයි. දැන් බලන්න හිතලා මේ එදා බිම්බිසාර රජුරුවන්ගේ ජීවිත කතාවේ පුස්ස බුදුරජාණන් වහන්සේගේ කාලේ රස කරපු පිනෙන් කල්ප ගාන සතර අපායේ වැටෙන්නේ නැතුව දිව්‍ය ලෝකෙන් දිව්‍ය ලෝකෙට මාරි වෙවි බේරි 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 ඇවිල්ලා අපේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශාසනයේදී මාර්ගඵල ලැබුවා, රහතන් වහන්සේලා වුණා. අනිත් කොටස කල්ප ගාන නිරේ නිරේට නිරේ නිරේට ඇවිල්ලා ඊරෝසි බුද්ධාන්තර කල්පය ප්‍රේත ආත්මේ යාන්තම් ඔන්න අපේ බුදුරජාණන් වහන්සේ කාලේ බිම්බිසාර රජුරු දාන දීලා ප්‍රේතයන්ට කෑම ලැබුණා. හැබැයි ඊට පස්සේ ඒගොල්ලෝ මේ වෙද්දී කොහෙද කියලා, මේ වෙද්දී ප්‍රේත ලෝකෙද තාම ඉන්නේ, ඒකෙන් චුති වෙලා ආයි නිරේ ගියාද, ආය මොනවා වුණාද කියලා විස්තරයක් නැහැ. ඉතින් ඒ නිසා අපිට මේකේ තේරුම් ගන්න ඕනේ පින්වත්නි, චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරනකම් අපිට ස්ථිර උත්තරයක්, ස්ථිර විසඳුමක්, ඒකායන විසඳුමක් මේ සංසාරගත දෙවියන්ටවත් මනුස්සයින්ටවත් නැහැ. එහෙනම් යම් දවසක අපි චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරනවාද, ආන්න එදාට අපිට ස්ථිර විසඳුම ලැබෙනවා. එතකන් අපි රැකිලා ඉන්න ඕනේ. ඒ රැකෙලයින්ට නම් අපි පුරුදුවෙන්ට ඕනේ වෙස්මූුණි නැතුව වාසය කරන්න. අපි මොන වෙස්මූුණ දාගෙන හිටියත් මරණාසන්න වෙද්දී වෙස්මූුණු ගැලවෙනවා. ඒ වෙස්මූුණු ඔක්කොම ගැලවිලා ප්‍රකෘති සතාටයි මැරෙන්ට වෙන්නේ, වෙස්මූුණු දාපු නැති. මොන වෙස්මූුණ දාගෙන අපි හිටියත් මරණාසන්න වෙද්දී වෙස්මූුණු නෑ, ප්‍රකෘති සත්වයා ඉන්නේ. එදාට තමන් කරපු කියපු දේවල් ලස්සනට තමන්ගේ තෑග්ග හැටියට තමන් ළඟ තියේවි. ආන් ඒක තමයි තමන්ට අරගෙන තියෙන්නේ වෙස්මුණු නෙමෙයි. එදාට අරගෙන තියෙන්නේ තමන් හැබෑවටම තමන් ළඟ තියෙන දේ. හැබෑවටම තියෙන දේ අරගෙන වෙන්නේ. ඒ නිසා නරකද වේලාසනින්ම අපි හැබෑවටම තියෙන දේවල් පුරුදු කරගත්තොත්, හැබෑවටම තියෙන ගුණධම්, හැබෑවටම ඉවසීම, හැබෑවටම කරුණාව, හැබෑවටම වරදට සමාව දීම, හැබෑවටම දයානුකම්පාව, හැබෑවටම අවංකකම, මේම පුරුදු කරගත්තොත් යා හැබෑ චරිතයක්. හැබෑ චරිතය විස්මුණු නෑනේ, එය හැබෑ ගමනක්. ඒතකොට හැබෑවටම ආරක්ෂාව තියාට ආන් එහෙම රැකවරණයක් හදාගෙන අපට මේ ගෞතම බුද්ධ ශාසනේ සතර අපායට නොවැටි රැකවරණේ, සුගති රැකවරණේ ලබාගෙන චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට වාසනාව ලැබේවා. දම් සිහනද